නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. තෙරුවන් සරණයි සුපින්වත් සියලු දෙනාටම. විශුද්ධි මාර්ගය මුලපටන් විස්තර විවරණය කරන අමත පදන් දේශන මාලාවේ අපි අදත් තවත් දේශනයක් ආරම්භ කරන්නයි සූදානම් වෙන්නේ. විශුද්ධි මාර්ගයේ අපි මේ දක්වා කතා කරගෙන ඇවිල්ලා තියෙන්නේ ශීල නිර්දේශය අවසන් කරලා, දුතාංග නිර්දේශයත් අවසන් කරලා, කර්මස්ථාන ග්‍රහණ නිර්දේශයත් අවසන් කරලා දැන් අපි පඨවි කසින නිර්දේශයේ සාකච්ඡා කරමින් ඉන්නේ. පහුගිය මේ අලුත් අවුරුදු කාල සීමාවත් ඉක්මවලා අද දවසේ අපි ඒ ඉතිරි නතර කරපු තැන ඉඳලා ඉදිරියට සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට අපි කතා කරගෙන ඇවිල්ලා තියෙන්නේ පඨවි කසින භාවනාව. අතර කොහොමද පඨවි කසින භාවනාව සිදු කරන්නේ? ඉතින් මේ විසුද්ධි මාර්ගයේ මේ භාවනාව පඨවි කසින නිර්දේශයේ පඨවි කසින භාවනාව විස්තර විවරණය කිරීම හුදෙක් භාවනාව ප්‍රායෝගිකව කරුණු ගෙනහැර දැක්වීම කියන කාරණයෙන් ඔබට ගිහිල්ලා බුදුගෝසාචාර්යයන් වහන්සේ අපිට ඊ타ත්ම විස්තරාත්මකව අපිට පැහැදිලි කරලා දෙනවා මේ භාවනාව සම්බන්ධව ඊට අදාළ න්‍යායාත්මක කරුණු හැම සියල්ලක්ම. ඒ අනුව ඒ න්‍යායාත්මක කරුණු ඔස්සේ තමයි අපේ මේ සාකච්ඡාව ඉදිරියට යන්නේ. ඒතර මේ සාකච්ඡාව ඉදිරියට අපි සාකච්ඡා කරගෙන යනකොට අපිට මුණ ගැහෙනවා නොඑක් ආකාරයේ ධර්ම කරුණු විවරණය කිරීම, න්‍යායාත්මක විවරණය කිරීම. සමහර ලාවට ව්‍යාකරණ කාරණා, ඒ වගේම ධර්මයේ ගැඹුරු අභිධර්ම කාරණා මේ ආදී පැහැදිලි කිරීම තියෙනවා. මේ සියල්ලක්මත් සමගින් තමයි පඨවි කසින නිර්දේශය බුදුගොස් ස්වාමීන් වහන්සේ අපිට පැහැදිලි කරන්නේ. ඒතර එතනදී අපි හුදෙක් භාවනාව ප්‍රායෝගිකව සාකච්ඡා කිරීමකින් ඔබට ගිහිල්ලා අපි එක්තරා විදිහකට මේ ගැඹුරු ධර්ම විවරණයක් එක තමයි සාකච්ඡා කරන්නේ. ඒ අනුව අපිට යම්කිසි ධ්‍යානයකට සමවැදීමක් මේ ආදී භාවනාවකදී සිද්ධ වෙන චිත්ත ප්‍රවෘතිය පිළිබඳව පැහැදිලි කර ගැනීමක් කරන්න අවශ්‍ය වුණොත් ඒ සඳහා අවශ්‍ය පසුබිමත් සාකච්ඡා කරන විදිහට. එතකොට සාමාන්‍ය අපි භාවනා වැඩසටහනකදී අපි භාවනාව පිළිබඳ ප්‍රායෝගික කරන පැහැදිලි කිරීම ටිකට එහා ගිහිල්ලා ඒ නිසා අපි මේ විසුද්ධි මාර්ගයේ පිළිබඳ කරන පැහැදිලි කිරීම තුළ අපිට තියෙන දේ තමයි මේ භාවනාව සිද්ධ වෙනකොට භාවනාව අපේ හිතේ වැඩෙන්නේ කොහොමද කියන කාරණය අපිට පැහැදිලි වෙන එක. ඒ නිසා මේ වැඩසටහන අපි මේ විසුද්ධි මාර්ගයේ අධ්‍යයනය කිරීම කියන කාරණය තමන්ගේ භාවනාව දියුණු කරගන්න තමන්ට වැදගත් වාගේම තමයි තව කෙනෙකුට භාවනාවක් කියලා දෙන්න උනත් ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම තමයි ඉන්නහාට ගිහිල්ලා තමන්ගේ මේ භාවනාව සිද්ධ වෙන අතරතුරදී යම් බාධක තත්ත්වයන් නැති වෙනවා නම් ඒ බාධක තත්ත්වයන් මැඩපවත්ව ගන්න ඊට අදාළ සිත සකස් කරගන්න ආකාරයන් තේරුම් ගන්න මේ හැම දෙයකටම අපිට මේ විසුද්ධි මාර්ගයේ තියෙන දීර්ඝ විස්තර විවරණය අපිට අතිශය ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් ඒ නිසා අපි දැන් විසුද්ධි මාර්ගයේ මේ පඨවි කසින නිර්දේශයේ පඨවි කසින භාවනාව පැහැදිලි කරගෙන යන ගමනේදී අපි මේ පඨවි කසිනට අදාළව ප්‍රථම ධානය පිළිබඳව දීර්ඝ විස්තරයක් අපි සාකච්ඡා කරලා අවසන් කරා. ඒ අනුව ප්‍රථම ධානයට සංවැදීම කියන කාරණේ අපි දීර්ඝ වශයෙන් කතා කරලා අවසන් කරන්ට යෙදුනා. ඊට අදාළව ප්‍රථම ධානය පංච වසී භාවයට පත් කරගන්න ආකාරයත් අපි අවසානයේ සාකච්ඡා කරා. එතකොට ඒක අපි ප්‍රායෝගිකවත් පැහැදිලි කරලා දුන්නා. මේ ප්‍රථම ධානයේ කොහොමද පංච වසී භාවයක් ඇති කරගන්නේ? ආවජ්ජන, සමාපජ්ජන, අදිඨහන, උට්ඨහන, පච්චවෙක්කන කියන මේ පංච වසීතාවයන් අපි කොහොමද පුරුදු පුහුණු කරගන්නේ කියලා. එතකොට ඇයි අපි පංච වසී භාවයන් ඇති කරගන්නේ කියන කාරණේත් අපි සාකච්ඡා කරා. භාවනාව දියුණු කර ගැනීමේදී මේ භාවනාව ඉදිරියට යද්දී අපි තමන් එක භාවනාවක් ශක්තිමත් භාවයට පත් කරගන්න නැතිව එක ධානයක් ශක්තිමත් භාවයට පත් කරගන්න නැතෝ ඊළඟ ධානයට ගමන් කරොත් අර
පළවෙනියෙන් තමන් හිටපු ධ්‍යානයත් බිඳෙන්න පුළුවන්. ඒකත් දුර්වල භාවයටපත් වෙන්න පුළුවන්. ඒ නිසා අපි ක්‍රමානුකූලව අනුපිළිවෙලින් තමයි මේ භාවනාව කියන කාරණේ අපි සිතේ වැඩිම ඔස්සේ කරන භාවනාව සිදු කරගන්න ඕනේ. ඒ නිසා අපි මේ පිළිබඳවත් සාකච්ඡා කරන්න යෙදුනා. ඒ අනුව දැන් මම හිතන්නේ අපිට මූලික අවබෝධයක් තියෙනවා. අපි කොහොමද පඨවි කසිනේ භාවනාවක් ආරම්භ කරන්නේ? ඒ ආරම්භ කරපු පඨවි කසිනේ භාවනාව අපි කොහොමද ඉදිරියට පවත්වාගෙන යන්නේ? ඒ ඉදිරියට පවත්වාගෙන යෑමේදී මේ පඨවි කසින ඇසුරු කරගෙන භාවනාව ඉදිරියට සිද්ධ කරගෙන යෑමේදී පඨවි කසිනෙන් ප්‍රථම ධානය උපදව ගන්නේ කොහොමද? ඒ උපදව ප්‍රථම ධානය අපි ශක්තිමත් භාවයට පත් කරගන්නේ කොහොමද කියන අදහස ඒ කරුණු කාරණා පිළිබඳව අපිට දැන් මූලික අවබෝධයක් තියෙනවා මම හිතන විදිහට. ඊළඟට අපි දැන් ඒ නිසා ප්‍රථම ධානයේ උපදවපු යෝගාවචරයා ප්‍රථම ධානයේ ශක්තිමත් භාවයට පත් කරගෙන එතනින් එහාට ဒုတိ ය ධානයට යන්න ඕනේ. ඒතර එහෙම නැතුව අපි එකම භාවනා පරයන්කයක් තුළ ඉඳගෙන දැන් මම ප්‍රථම ධානය ඉපදුවා ඊට පස්සේ ဒုတိ ය ධානය ඉපදුවා ඊට පස්සේ තතිය ධානය ඉපදුවා ඊට පස්සේ චතුර්ථ ධානයත් ඉපදුවා මේ විදිහට කියලා කරන භාවනාව නෙමෙයි ප්‍රායෝගික භාවනාවේදී තියෙන අත්දැකීම සහ ඒ භාවනාව සිදු කළ යුතු ආකාරය. ඉතින් සමහර කෙනෙක් මේවා අර මේ විදිහට විස්තරාත්මකව සාකච්ඡා නොකිරීම කියන කාරණේ නිසා සමහර ලාවට වැරදි අදහස් ඇති කරගන්න. දැන් අපි සූත්‍රය ආවහම තියෙන්නේ ප්‍රථම ධානයටපත් වුණා, ဒုတိ ය ධානයටපත් වුණා, තතිය ධානයටපත් වුණා, චතුර්ථ ධානයටපත් වුණා කියලා. ඒතර සූත්‍රයේ එහෙම කරන විග්‍රහයක් නිසා හිතනවා මම භාවනාව ඉඳගත්තට පස්සේ හරි මගේ සිත සමාධිමත් වෙනවා. ඔන්න මම ප්‍රථම ධානයට ගියා, ඔන්න මම ဒုတိ ය ධානයට ගියා, ඔන්න මම තතිය ධානයට, ඔන්න මම චතුර්ථ ධානයට ගියා කියලා මෙන්න මෙහෙම හිතනවා. එහෙම නැත්නම් සමහර භාවනා උගන්වන ගුරුවරු භාවනා උගන්වනවා මේ ප්‍රථම ධානය අදිෂ්ඨාන කරගන්න. හා එහෙමනම් දැන් ප්‍රථම ධානය අදිෂ්ඨාන කරගන්න. දැන් ဒုတိ ය ධානයට යන්න, ဒုတိ ය ධානය අදිෂ්ඨාන කරන්න කියලා මේ විදිහටත් භාවනා කරන ක්‍රමවේදයන් කියලා දෙනවා. ඒතර මේ සූත්‍රය කියවගෙන යනකොට හිතනවා මෙහෙම තමයි මේක වෙන්නේ කියලා. හැබැයි මේ හැම එකක්ම මිත්‍යාවන්, එකක්වත් ප්‍රායෝගිකව සිද්ධ වෙන දේවල් නෙවෙයි. ඉතින් අර යෝගාවචරයන් සමහර වෙලාවට තමන්ගේ හිතේ මූලික සමාධියක් ඇති වෙනකොට ඒ සමාධිය තුළ තමන්ට තියෙන ශක්තිමත් භාවය නිසා හිතනවා මම දැන් ဒုတိ ය ධානයට, තතිය ධානයට, චතුර්ථ ධානයට ගිහිල්ලා තමයි ඉන්නේ කියලා. හැබැයි එහෙම වෙන්නේ නැහැ. ඒ නිසා අපි පිළිවෙලට කොහොමද ප්‍රථම ධානයෙන් ဒုတိ ය ධානයට යන්නේ කියන එක අපි දැනගෙන ඉන්න ඕනේ. ඒතරේ දැනගෙන තමයි අපි ඊට අදාළව කරුණු කාරණා සාකච්ඡා කරන්න ඕනේ. ඒ නිසා අපි නතර කරපු තැන ඉඳලා අපි ඉදිරියට සාකච්ඡාව කරගෙන ගියොත් අපි නතර කරේ පච්චවෙක්කන වසීය ගැන කතා කරලා වසී භාවයන් සියල්ල අවසන් කරලා අපි ඊළඟ කොටස ආරම්භ කරනවා විසුද්ධි මාර්ගයේ ඉමාසුපන පංචසු වසීසු චින්න වසිනා පගුණ පටමජ්ජහනතෝ වුට්ටහය අයං සමාපatti ආසන්න නීවරණ පච්චත්තිකා විතක්ක ਵਿਚාරාණං ඕලාරිකත්තා අංග දුබ්බලානිච තත දෝසං දිස්වා ဒုတိ ය ඥානං සන්තතෝ මනසිකරිත්වා පඨම ඥානේ නිකාන්තිම් පරියාදාය ဒုတိ ය අධිගමාය යෝගෝ කාතබ්බෝ මෙන්න මෙහිම තමයි විසුද්ධි මාර්ගය අපිට විස්තර කරන්නේ. ඒතර අද අපි අතරම ස්ලයිඩ් මේකට හදලා නැහැ. අපි යම් කිසි කටයුත්තකට ගිහිල්ලා අතරම සේනාසනෙන් බැහැර වෙඳලා දැන් ටික වෙලාවක් තමයි අපි සම්ප්‍රාප්ත වෙලා. ඒ නිසා අපි මේ ග්‍රන්ථය ඔස්සේ සාකච්ඡා කරනවා. ඉතින් සිංහල විසුද්ධි මාර්ගය අතී තියාගෙන බලා ගන්න පුළුවන් අය, එහෙම නැත්නම් පාලි විසුද්ධි මාර්ගය අතී තියාන බලා ගන්න පුළුවන් අය මේ කරුණු ටික බලා ගන්න. ඒ නිසා එතන කියන්නේ ඉමාසුපන පංචසු වසීසු මේ සඳහන් කරපු ආවජ්ජන, සමාපජ්ජන, අදිත්තහන, වුට්ටහන, පච්චවෙක්කන කියන මෙන්න මේ පංච වසී භාවයන් පිළිබඳ චින්න වසිනා ඒ පිළිබඳ පුරුදු පුහුණු කරගත්ත වශී භාවයක් ඇති යෝගාවචරය විසින් ප්‍රගුණ පටමජ්ජහනතෝ වුට්ටහය. දැන් තමන් ප්‍රගුණ භාවයට පත් කරගත, තමන් හොඳට පුරුදු පුහුණු කරගත ප්‍රථම අධ්‍යානයේ නැගී සිටලා මෙන්න මේ සමාපත්තිය පිළිබඳව යම්කිසි විදිහකට ප්‍රත්‍යවේක්ෂාවක් කරගන්න කියලා කියනවා. මේ සමාපත්තිය පිළිබඳව යම්කිසි විදිහකට නුවණින් මෙනෙහි කර ගැනීමක් කරන්න කියලා කියනවා. උතර මේ නුවණින් මෙනෙහි කර ගැනීම සිද්ධ කරගන්න ආකාරය තමයි කියන්නේ අයං සමාපatti ආසන්න නීවරණ පච්චත්තිකා විතක්ක ਵਿਚාරාණං ඕලාරිකත්තා. මේ ප්‍රථම ධානයේ තියෙනවා විතක්ක ਵਿਚාර කියලා අංග දෙකක්. දැන් ප්‍රථම ධානයේ තියෙනවා ප්‍රධාන ධානාංග හතරක් තියෙනවා. පහක් තියෙනවා. විතක්ක, ਵਿਚාර, පීති, සුඛ, ඒකග්ගතා කියලා.
මේ විතක්ක විචාර පීති සුඛ ඒකාග්‍රතාව කියන මේ ධ්‍යාන අංග පහ අතරේ විතක්කය සහ විචාරය කියන එක නීවරණයන්ට ආසන්නයි. විතක්කේ සහ විචාරය කියන එක නීවරණයන්ට ආසන්නයි, ඒක ඕලාරිකයි. ඒ නිසා මේ නීවරණ මේ විතක්ක ਵਿਚාර සහිත ප්‍රථම ධානය නීවරණයන්ට ආසන්නයි. ඒ නීවරණ නැමැති ප්‍රතිපක්ෂ ධර්මයන්ට ආසන්නයි. ඒ වගේම තමයි මේ විතක්ක ਵਿਚාර කියන අංග දෙක ඕලාරිකයි. ඒ ඕලාරික නිසා මේ ප්‍රථම ධානයේ සමාධිය ඒ තරම්ම ශක්තිමත් සමාධියක් නෙවෙයි. ඒතර දැන් මේක අපි කොහොමද ප්‍රායෝගිකව තේරුම් ගන්න ඕනේ? දැන් විතක්ක ਵਿਚාරය කියලා කියන්නේ විතක්කය කියලා කියන්නේ අපේ සිත අරමුණට නැංවීම කියන කාරණය. ඒතර ප්‍රථම ධානයටපත් වෙන්න නම් අපිට මේ සිත අරමුණට නැංවීමේ කාරණය කියන එක අපිට අවශ්‍යයි. හැබැයි සිත අරමුණට නැංවීමේ කාරණය කියලා කියන එක තුල තියෙන දේ තමයි මේක ප්‍රථම ධානය කියන අපේ පටවිකසන ආරම්මණයට මේක සිත නංවනවා වාගෙම වෙනත් බහැර කාමාදී ආරම්මණයන් වලටත් සිත නංවනවා. ඒ නිසා විතක්කය කියන චෛතසිකයේ තුල තියෙන ලක්ෂණය අරමුණට සිත නංවන නිසා මේක ප්‍රථම ධානයේ උපදවන්න හේතු වෙච්ච පටවිකසන ආරම්මණයට සිත නංවනවා වාගෙම ඒ වගේම තමයි සෙසු වෙන කාමාදී ආරම්මන වලටත් සිත නංවනවා. එනිසා මේ සිතේ විතර්ක භාවය කියලා කියන එක නිතරම අරමුණු සිතට නැංවීමේ කාර්යය කරන නිසා, සිත අරමුණු වලට නැංවීම සිද්ධ කරන නිසා විතක්කය කියන අංගයේ තියෙනකොට අපේ සිත අර ඒ තුල තියෙන සමාධිය ශක්තිමත් සමාධියක් බවට පත් වෙන්නේ නැහැ. ඒ නිසා අපිට කියනවා දැන් මේ ප්‍රථම ධානයේ තියෙන දෝෂය දකින්න කියලා. ප්‍රථම ධානයේ දෝෂය දැකලා ဒုတိ ය ධානං සන්තතෝ මනසිකරිත්වා. හැබැයි මේ විතක්ක ਵਿਚාර කියන දෙකෙන් තොර ဒုတိ ය ධානයක් තියෙනවා. ඒ විතක්ක ਵਿਚාර වලින් තොර ද්විතීය ධානය ශාන්තයි කියලා මනසිකාර කරගන්න කියලා කියනවා. ඒක ශාන්ත භාවයේ මනසිකාර කරලා පඨම ධානයේ නිකාන්තින් පරියාදාය. ඒ ප්‍රථම ධානයේ පිළිබඳව තියෙන නිකාන්තිය. නිකාන්තිය කියන්නේ ඊට තියෙන ඇලීම පරියාදාය. ඒක විස්කම්බණය කරලා ඒක ගෙවලා දමලා ඒක අවසන් කරලා ဒုတိ යාදිගමයි යෝගෝ කාතබ්බෝ. ဒုတိ ය ධානයේ උපදවන්න ඒ සඳහා වෑයම් කළ යුතුයි කියලා කියනවා. එතකොට මේක කොහොමද අපි සිද්ධ කරන්නේ? දැන් අපිට කියවා ප්‍රථම ධානයේ නැගී සිටලා කියලා කිව්වා. ප්‍රථම ධානයේ නැගී සිටලා කියවම දැන් සමහර කෙනෙක්ට හිතෙනවා මේ නැගී සිටලා කියලා කිව්වහම එහෙමනම් ප්‍රථම ධානයේ ලබලා ඉවර වෙලා ප්‍රථම ධානයේ භාවනා කරලා ඉවර වෙලා දැන් පත්කඩේ අකුලලා එහෙම නැත්නම් භාවනා ආසනේ අකුලලා නැගිටින්න ඕන දැන් කියලා. එහෙම නැගිටලා නෙවෙයි මේ කියන්නේ. ප්‍රථම ධානයේ නැගී සිට කියන වචනය තුල කියවෙන්නේ ප්‍රථම ධානය කියන රූපාවචර සමාධිය තුල අර්පණා සමාධිය තුල ඉඳලා ඒ අර්පණා සමාධියෙන් උපචාර සමාධියට ඇවිල්ලා කියන එකයි. ප්‍රථම ධානයේ නැමැති අර්පණා සමාධිය තුල අර්පණා ගත වෙලා ඉන්න භාවනාව තුල අර්පණාවෙන් නැගී සිටලා ဒုတိ ය ධානයට මේ උපචාර සමාධියට ඇවිල්ලා කියන එකයි. එතකොට අර්පණාවෙන් උපචාරයට එන එක කොහොමද අපි ප්‍රායෝගිකව දකින්නේ? පටවිකසන භාවනාව සිද්ධ කරන යෝගාවචර දැන් පටවිකසන මණ්ඩලයේ තමන් උග්ඝහ නිමිත්තක් පහළ වෙලා තිබුණා. මේ උග්ඝහ නිමිත්ත දිහා බලාගෙන පටවි කියලා කරපු භාවනාවත් එක්ක පටිභාග නිමිත්තක් ඉපදුනා. ඒ පටිභාග නිමිත්ත ඉපදුනාට පස්සේ පටිවිභාග නිමිත්ත පවත්වාගෙන තවදුරටත් පටවි කියලා කරපු මානසිකාරයත් එක්ක මේ පටිභාග නිමිත්ත අතුරුදහන් වෙලා ඒ පටිභාග නිමිත්තත් තමන්ගේ සිතත් එකට එකතු වෙලා මේ ධානයට අර්පණාගත වීම සිද්ධ වෙන්නේ. එතකොට පටිභාග නිමිත්ත අපිට දැන් සාමාන්‍යයෙන් උපචාර සමාධියේදී මේ යෝගාවචරයට නිකන් හිතන මේ පටිභාග නිමිත්ත තමන් ඉදිරියේ තමන් තියනවා වාගේ. තමන් ඉදිරියේ තමන්ට පේන්න තියනවා වාගේ මේ පටිභාග නිමිත්ත ප්‍රථම ධානයට සම්බන්ධිනකොට හරියට නිකන් මේ පටිභාග නිමිත්තත් එක්ක තමන් එකතු වුණා. මේකට ඇතුළට කිඳා බැස්සා වාගේ තමන්ට මේක ප්‍රායෝගිකව අත්දකින්න පුළුවන්. මෙන්න මේ විදිහට පටිභාග නිමිත්තත් එක්ක තමන්ගේ සිත එකට එකතු වුණාට පස්සේ තමයි අපි කියන්නේ මේ පුද්ගලයා අර්පණාගත වෙලා ඉන්නවා කියලා. දැන් ප්‍රථම ධානයේ නැගී සිටලා කියලා කියන්නේ මේ පටිභාග නිමිත්තත් එක්ක එකතු වෙච්ච සිත මේ පටිභාග නිමිත්තෙන් අපි මෑත් කරලා අරගන්න ඕනේ. ඒතර අර්පණාවෙන් නැගී සිටලා උපචාරයටපත් වෙනවා කියලා කියන්නේ මෙන්න මේ ප්‍රථම ධානය පටිභාග නිමිත්තත් සමග එකතු වෙච්ච සිත ඒ පටිභාග නිමිත්තෙන් අපි මෑත් කරලා අරගන්න ඕනේ.
ඒතරේ මෑත් කරලා අරගත්තාම දැන් අපි කලින් ධානාංග ප්‍රත්‍යවේක්ෂාව පිළිබඳව කාරණේදීත් මේක පැහැදිලි කරලා දුන්නා. උතර යෝගාවචරයට Tamanට හැකියාව ලැබෙනවා සිතට තේරුම් ගන්න පුළුවන් කොහොමද මගේ සිත මේ ප්‍රථම ධානයට අර්පණාගත උනේ සහ ඒ අර්පණාවෙන් Taman මිදෙන්නේ කොහොමද කියන එක Tamanගේ සිතට වැටහෙනවා. ඒක ඉතින් ප්‍රායෝගිකව Tamanට වැටහෙන්නේ නැත්නම් ඇත්තටම ගුරුවරයෙක් එක්ක ටිකක් සමීපව ඉඳගෙන මේ කාරණේ හොඳට සාකච්ඡා කරලා තේරුම් ගන්න ඕනේ කොහොමද මම මෙතනින් මේ නැගී සිටීම කියන කාරණේ සිදු කරගන්නේ කියලා. ඒ විදිහට කරගත්තාම Tamanට හැකියාවක් ලැබෙනවා ප්‍රථම ධානයෙන් නැගී සිටීම කියන කාරණේ. එහෙනම් ප්‍රථම ධානයෙන් නැගී සිටලා අපිට මෙන්න පුළුවන් දැන් ප්‍රථම ධානයට සංවැදිලා හිටියා ප්‍රථම ධානයෙන් සිත මුදවා ගන්නවා. ඒ සිත මුදවාගෙන උපචාර සමාධියට ආවහම අන්න ප්‍රථම ධානයෙන් නැගී සිට කියන කාරණේ සිද්ධයි. හැබැයි මේ උපචාර සමාධිය තුළ අපිට ධානාංග ප්‍රත්‍යවේක්ෂාව කරන්න පුළුවන්. එතකොට ඒ ධානාංග ටික අපි ප්‍රත්‍යවේක්ෂා කරලා බලනවා. කොහොමද? විතක්ක, ਵਿਚාර, පීති, සුඛ, ඒකාග්‍රතාව කියන මේ ධානාංග ටික ප්‍රත්‍යවේක්ෂා කරලා බලනවා. ඒ ප්‍රත්‍යවේක්ෂා කරලා බලනකොට මේ ධානාංග අතරේ මේ මුලින්ම තියෙන විතක්කය සහ ਵਿਚාරය කියලා අපි කතා කරපු ධානාංග දෙකේ තියෙන ඕලාරික භාවය කියලා කියන්නේ මේක අපිට රළුව වැටහෙන ස්වභාවය. එහෙමත් නැත්නම් මේක අපිට ටිකක් බාධාකාරී භාවයකින් වැටහෙන ස්වභාවය Tamanට අවබෝධ කරගන්න පුළුවන්. ඒතර මේක ප්‍රායෝගිකව භාවනා ගුරුවරු භාවනාව පිළිබඳව කියලා දෙනකොට ආචාර්යයන් වහන්සේලා නොඑක් ප්‍රායෝගික ක්‍රමවේදිනුත් මේක තේරුම් ගන්න කියලා දෙනවා. මේක ප්‍රායෝගිකව අපි අර ධානාංග ප්‍රත්‍යවේක්ෂාව තුළ ධානාංග ප්‍රත්‍යවේක්ෂාව කරලා ආවජ්ජන කියන මේ වසී භාවයේ තුලත් මේක අපිට ප්‍රකට වීමක් තියෙනවා. එතකොට මේ පංච වසී භාවයේ සිද්ධ කරගත්ත කෙනාට ඇත්තටම විතක්ක ਵਿਚාරවල තියෙන ඕලාරික භාවයේ තේරුම් ගන්න හැකියාවක් ලැබෙනවා. ඒක තවදුරටත් වටහා ගන්න ප්‍රායෝගිකව තියෙන පහසුව තමයි නැවත නැවතත් මේ ආවර්ජනය කියන එක සිද්ධ කරනවා. මේ ධානාංග ආවර්ජනය කියන එක සිද්ධ කරනවා. එතකොට මේ ධානාංග ආවර්ජනය කරද්දී මෙන්න මෙහෙම කරනකොට දැන් අපි ප්‍රථම ධාන උපචාරයට ඇවිල්ලා ඒ ප්‍රථම ධාන උපචාරයේ තියෙන ධානාංග එකක් අපි සිතෙන් බලාගෙන යනවා. විතක්කය, මෙන්න විචාරය, පීතිය, සුඛය, ඒකාග්‍රතාවය. ඊට පස්සේ විතක්ක, ਵਿਚාර, පීති, සුඛ, ඒකාග්‍රතාව. අනික් පැතරත් පුළුවන් නම් බලනවා ඒකාග්‍රතාව, සුඛ, පීති, ਵਿਚාර, විතක්ක. එස විතක්ක, ਵਿਚාර, පීති, සුඛ, ඒකාග්‍රතාව. ඒකාග්‍රතාව, සුඛ, පීති, විචාර, විතක්ක. මෙන්න මේ විදිහට මුල ඉඳලා අගට, අග ඉඳලා මුලට මේ ධානාංග ටික හොඳට ප්‍රත්‍යවේක්ෂා කරගෙන යනකොට ඒ එක ධානාංගයකින් අනිත් ධානාංගයට මේ විදිහට තමන්ගේ සිත මාරු කරගෙන මේක බලාගෙන යනකොටම තමන්ට විතක්කයේ සහ ਵਿਚාරයේ තියෙන ඕලාරික භාවය අපිට හොඳට ප්‍රකට වෙන්න ගන්නවා. මෙන්න මේ විතක්ක ਵਿਚාර කියන දෙකේ ඕලාරික භාවය ප්‍රකට වුණාම අපිට ဒုတိ ය ධ්‍යාන සමවැදීමට අවශ්‍ය මූලික අවශ්‍යතාවය සම්පාදනය වෙනවා. අපිට කියන්නේ තත දෝසං දිස්වා මේ විතක්ක ਵਿਚාර සහිත ප්‍රථම ධ්‍යානයේ දෝෂය දැකලා ဒုတိ ය ධ්‍යානං සන්තතෝ මනසිකරිත්වා ဒုတိ ය ධ්‍යානයේ ශාන්ත වශයෙන් මනසිකාර කරලා මේ ဒုတိ ය ධ්‍යානෙ මීට වඩා ශාන්තයි කියලා මනසිකාර කරලා පඨම ධ්‍යානයේ නිකාන්තින් පරියාදාය කියලා කියනවා. ප්‍රථම ධ්‍යානයේ තියෙන ධ්‍යාන නිකාන්තිය එහෙම නැත්නම් ප්‍රථම ධ්‍යානයේ තියෙන ඇලීම දුරු කරලා ඒ ඇලීම අවසන් කරලා ဒုတိ ය ධ්‍යානයේ උපදවන්න යෝගෝ කාතබ්බෝ කියලා කියනවා. ඒ සඳහා වීරිය කරන්න ඕනේ, භාවනාව වඩන්න ඕනේ කියලා කියනවා. එතන කොහොමද ඒක පිළිබඳව අපිට තවදුරටත් පැහැදිලි කරන්නේ අතස්ස යදා පඨම ධ්‍යානා වුට්ඨාය සතස්ස සම්පජානස්ස ජහනංගානි පච්චවෙක්කතෝ විතක්ක ਵਿਚාරා ඕලාරිකතෝ උපට්ඨහන්ති කියනවා. ප්‍රථම ධ්‍යානයෙන් නැගී සිටලා යම් අවස්ථාවකදී ප්‍රථම ධ්‍යානයෙන් නැගී සිටලා ඒ ප්‍රථම ධ්‍යානය සතස්ස සිහිය ඇතිව සතස්ස සම්පජානස්ස සිහිනුවන ඇතිව ධ්‍යානාංග ප්‍රත්‍යවේක්ෂා කරනකොට විතක්ක ਵਿਚාර කියන දෙක ඕලාරික වශයෙන් වැටහෙනවා කියලා කියනවා. එතකොට මේකයි අපි කිව්වේ ධ්‍යානාංග ප්‍රත්‍යවේක්ෂාව සිදු කරගෙන යන්න විතක්ක, ਵਿਚාර, පීති, සුඛ, ඒකාග්‍රතාව. අනෙක් පැත්තට බලවට කොහොමද ඒකාග්‍රතාව, සුඛ, පීති, විචාර, විතක්ක. විතක්ක, විචාර, පීති, සුඛ, ඒකාග්‍රතාව. ඒකාග්‍රතාව, සුඛ, පීති, විචාර, විතක්ක. මෙන්න මේ විදිහට මුලින් ඉඳලා අගට අග ඉඳලා බලද්දී මේ ධ්‍යානාංග හොඳට ධ්‍යානාංග අදුරගෙන බලාගෙන ප්‍රත්‍යවේක්ෂා කරගෙන යනවා.
මෙන්න මේ විදිහට ප්‍රත්‍යවේක්ෂා කරගෙන යනකොට අන්න ඒක තුල අපට ලැබෙනවා ඒක තුල අපට ලැබෙන දෙයක් තියෙනවා. ඒ තමයි මේ විතක්ක ਵਿਚාර පිළිබඳව තියෙන ඕලාරික භාවය අපිට වැටහෙන්න ගන්නවා. ඒ විතක්ක ਵਿਚාර ඕලාරික භාවය අපිට වැටහෙනකොට අන්න කියනවා ඊට පස්සේ කියනවා පීති සුකංචේව චිත්තේ එකග්ගතාච පීති සුකංචේව චිත්තේ එකග්ගතාච සන්තෝ පට්ඨහති. ତර පීති සුඛ ඒකාග්‍රතාව කියන මෙන්න මේ අංග ටික ශාන්ත වශයෙන් වැටහෙනවා කියලා කියනවා. ශාන්ත වශයෙන් වැටහෙනවා. එතකොට දැන් විතක්ක ਵਿਚාර කියන දෙක ඕලාරික වශයෙන් වැටහෙනවා. ඒ වගේම පීති සුඛ ඒකාග්‍රතාව කියන ඒවා ශාන්ත වශයෙන් වැටහෙන්න ගන්නවා. ආන් ඒ විදිහට විතක්ක ਵਿਚාර කියන අංගවල ඕලාරික භාවය, ඒකේ රළු භාවය, ඒකේ ධානයේ තියෙන ධානය පවත්වාගෙන යන්න තියෙන අපහසු භාවය, ඒකේ සමාධියේ තියෙන සමාධිමත් නොවන ස්වභාවය Tamanට වැටහෙනකොට ඒ වගේම ප්‍රීති සුඛ චිත්ත ඒකාග්‍රතාව කියන මේ අංගවල තියෙන ශාන්ත භාවය වැටහෙනකොට ඊට පස්සේ මොකද කරන්නේ කියනවා තදා ඕලාරිකංගප්පහානාය සන්තංගප්පටිලාභායච තදේව නිමිත්තං පටවි පටවීති පුනප්පුන මනසිකරෝතෝ ඊට පස්සේ කියනවා අර පටිභාග නිමිත්තත් එක්කම මේ ඕලාරික අංග ප්‍රහාණය කරලා ශාන්ත අංග සමන්නාගත ဒုတိ ය ධානයක් උපදවා ගන්න මේ පටිභාග නිමිත්ත අරමුණු කරගෙනම ඒකම මානසිකාර කරමින් ඒ නිමිත්තම පටවි පටවි කියලා නැවත වාරයක් මානසිකාර කරන්න කියලා කියනවා. ආන්න ඒ පටවි පටවි කියලා නැවත වාරයක් මේ දැන් Taman ප්‍රථම ධානයෙන් නැගී සිටියට පස්සේ Tamanගේ පටිභාග නිමිත්ත නිකන් Taman ඉදිරියේ තියනවා වගේ වැටහෙනවා. ඒ ඉදිරියේ තියනවා වගේ වැටහෙනකොට අපි දැන් ධානාංග ටික ප්‍රත්‍යවේක්ෂා කරලා විතක් ਵਿਚාර කියන ධානාංග ඕලාරිකයි කියන අදහස අපිට වැටහෙනවා. ඒක හඳුනාගත හැකි. ඊට පස්සේ අපි අදහස ඇති කරගන්නවා මම මේ විතක්ක ਵਿਚාර කියන ඕලාරික ධානාංග දෙක ප්‍රහීන කරලා ඒ දෙක අතහැරලා පීති සුඛ ඒකග්ගතා කියන මේ ධානාංග තුනෙන් සමන්නාගත වඩාත් ප්‍රණීතතර ධානයකට මම සම්වදිනවා කියලා. මෙන්න මේ අදහස සිතේ දරාගෙන මේ අදහස සිතේ ඇති කරගෙන ප්‍රථම අර පටිභාග නිමිත්ත දිහාම බලාගෙන ඒ පටිභාග නිමිත්තම අරමුණු කරගෙන පටවි පටවි කියලා නැවත වාරයක් මනසිකාර කරනවා. මෙන්න මේ විදිහට පටවි පටවි කියලා මනසිකාර කරනකොට කියනවා ඉදානි ဒ ුතිය අජ්ජහනං සම්පජ්ජිස්සති තී භවංගං උපච්චින්දිත්වා තදේව පටවි කසිනං ආරම්මණං කତ୍වා මනෝද්වාරා වජ්ජනං උපජ්ජති. එතකොට කියනවා දැන් ဒ ුතිය ධානයේට සමවදිනවා කියන අදහස් ඒ සමවැදීම සිද්ධ කිරීමට භවාංගේ සිඳිලා ඒ පටවි කසිනේම අරමුණු කරගෙන මනෝද්වාරා වර්ජන සිත පහළ වෙනවා කියලා කියනවා. එතකොට භවාංගේ සිඳිලා කියලා කියවහම භවාංග චලන භවාංග උපච්ඡේදන කියන දේවල් සිද්ධ වෙලා ඊට පස්සේ මනෝද්වාරා වර්ජන සිත පහළ වෙනවා. ඒ මනෝද්වාරා වර්ජන සිත පහළ වුණාට පස්සේ එතනින් එහාට කියනවා තස්මින් ඒව ආරම්මනේ ඒ පටවි කසින අරමුණේම චත්තාරි පංච ජවනානි ජවಂತಿ. ජවන් 4ක් හරි 5ක් හරි දුවනවා කියලා කියනවා. ඒ ජවන් 4 5 තුල අවසාන ජවනය රූපාවචර ဒုတိ ය ජහාන දවනේ බවට පත් වෙනවා. පළවෙනි ජවන් 4 හෝ 3 ඒක අපි ප්‍රථම ධ්‍යානෙත් සඳහන් කරන් තිබුණා තික්ක ප්‍රඥ මන්ද ප්‍රඥ කියන ක්‍රමයට මන්ද ප්‍රඥ පුද්ගලයෙක් වශයෙන් නම් පරිකර්ම අනුලෝම උපචාර පරිකර්ම උපචාර අනුලෝම ගෝත්‍ර වූ කියන ජවන් සිත් 4ක් ඇති වෙලා ඊට පස්සේ පස්වෙනි එක තමයි රූපාවචර ဒုတိ ය ධ්‍යාන සිත පහළ වෙන්නේ. තික්ක ප්‍රඥ කෙනෙක්ගේ නම් තික්ක ප්‍රඥ පුද්ගලයෙක්ගේ නම් කියනවා පරිකර්ම ජවන් සිතක් නැතිව උපචාර අනුලෝම ගෝත්‍ර වූ කියන ජවන් සිත ඇති වෙලා හතරවෙනි ජවන් සිත ဒုတိ ය ධ්‍යාන දේවන් සිත විදිහට පහළ වෙනවා කියලා. මෙන්න මේ විදිහට කියනවා ඔන්න ဒုတိ ය ධ්‍යාන ජවන් සිත පහළ වෙනවා කියලා. එත්තාවතා චේස විතක්ක ਵਿਚාරණං රූපසමා අජ්ජත්තං සම්පසාදනං චේතසෝ ඒකෝදි භවං අවිතක්කං අවිචාරං සමාධිජම් පීතිසුඛං ဒ ුතිය ඥානං උපසම්පජ්ජ විහෙරති. ආන්න මෙපමණකින් කියන මේ යෝගාවචරය විතක්ක ਵਿਚාරාණං රූපසමා විතක්ක ਵਿਚාරයන් සංසිඳවලා අජ්ජත්තං අධ්‍යාත්මේහි සම්පසාදනං පැහැදීම ඇති
චේතසෝ ඒකෝදි භාවං සිතේ එකඟ භාවයක් සහිත අවිතක්කං අවිචාරං අවිතර්ක රහිත විතර්ක රහිත විතර්ක රහිත විචාර රහිත සමාධිජන් සමාධියෙන් උපන්නා වූ පීති සුඛං ප්‍රීතිය සහ සුඛේ සහිත ဒုတိ ය ධ්‍යානයට එළඹ වාසය කරනවා කියලා. ඒ නිසා අපට සඳහන් කරන්න එහෙමනම් දැන් මෙන්න ප්‍රථම ධ්‍යානයේ යෝගියා කොහොමද ප්‍රථම ධ්‍යානයෙන් ဒုတိ ය ධ්‍යානයට ගියේ? නිකම් භාවනා කර කර ඉන්නට එක දිගටම ප්‍රථම ධ්‍යානටපත් වුණා. ඊට පස්සේ ဒုတိ ය ධ්‍යානට ගියා කියලා එකක් උනේ නැහැ. එහෙම නැත්නම් ප්‍රථම ධ්‍යානය අදිෂ්ඨාන කරා. දැන් ඊළඟට ဒုတိ ය ධ්‍යානය අදිෂ්ඨාන කරන්න කියලා ဒုတိ ය ධ්‍යානට ගියේ නැහැ. එහෙම එකක් උනේ නැහැ. එහෙම නැත්නම් දැන් අර සමහර වෙලාවට ධර්ම විකෘතිකයන් සඳහන් කරන විදිහට නොඑක් වෙන වෙන කරුණු කාරණාත් කියන ප්‍රථම ධ්‍යානයේ මෙහෙම වෙනවා කියලා එහෙම මොකවත් කතන්දර වෙන්නේ නැහැ. ප්‍රථම ධ්‍යානයේදී සිද්ධ කෙරෙන්නේ මොකද්ද? ප්‍රථම ධ්‍යානයේ ධ්‍යානාංග පහක් තියෙනවා. දැන් අපි මේ ධ්‍යානාංග පහ සහිත ප්‍රථම ධ්‍යානයෙන් නැගී සිටලා ඒ ප්‍රථම ධ්‍යානයේ ධ්‍යානාංග පහ අපි නුවණින් මෙනෙහි කරනවා. ප්‍රත්‍යවේක්ෂා කරනවා. ඒ ප්‍රත්‍යවේක්ෂා කරන්න අපිට විතක්ක ਵਿਚාර කියන ධ්‍යානාංග දෙකේ ඕලාරික භාවයේ රළු ස්වභාවය වැටහෙනවා. ඒ අනුව විතක්ක ਵਿਚාර වලින් තොර ධ්‍යානයක් ඊට වඩා ප්‍රණීතයි කියලා වැටහෙනවා. ඒ නිසා අන්න ඒ ප්‍රණීත ධ්‍යානය උපදවා ගන්නවා කියන අදහස ඇතිව ඒ අදිෂ්ඨානයේ සහිතව ඒ නිමිත්තටම ඒ පටවි කැසෙන පටිභාග නිමිත්තත් එක්කම පටවි කියලා නැවත වාරයක් පරිකර්ම කරනකොට භාවනාව කරනකොට අන්න ဒုတိ ය ධ්‍යානසිත උපදිනවා. ඒතර ဒုတိ ය ධ්‍යානසිත උපදිනවා කියලා කියන්නේ ඇත්තටම මොකද්ද වෙන්නේ? Tamange ඉස්සලා අපි ප්‍රථම ධ්‍යානෙට සංවේදන වාගෙම Tamange සිත මෙන්න මේ පටිභාග නිමිත්තත් සමග එකඟ භාවයටපත් වෙනවා. ඒතර මේ පටිභාග නිමිත්තත් එක්ක අරමුණට හරියටම එකතු වෙනවා. ඒතර ඒක නිකන් යෝගාවචරයට වැටහෙනවා. මේ පටිභාග නිමිත්ත ඇතුළට තමන් කිඳා බැස්සා වාගේ, මේ පටිභාග නිමිත්තත් එක්ක තමන් එකතු වුණා වාගේ මෙන්න මේ විදිහට තමන්ට වැටහෙනවා. ඒතර ඉස්සලා ප්‍රථම ධානයේ සිද්ධ වුණෙත් මේකම තමයි. ප්‍රථම ධානයේ වුණෙත් මේ පටිභාග නිමිත්තත් එක්ක තමන්ගේ සිත එකට එකතු වීමක්ම තමයි. ဒုတိ ය ධානයේ සිද්ධ වෙනෙත් ඒකම තමයි. හැබැයි ප්‍රථම ධානයේ වෙලාවේදී විතක්ක ਵਿਚාර පීති සුඛ ඒකාග්‍රතාව කියලා අංග පහක් තිබ්බා. දැන් අපි විතක්ක ਵਿਚාර කියන අංග දෙක ඕලාරිකයි කියලා මේ අංග දෙක ඉවත් කරලා ඒ අංග දෙකෙන් රහිත පීති සුඛ ඒකාග්‍රතාව කියන අංග තුන තියෙන සමාධියකට සංවදිනවා කියන අදහස සහිතව ဒုတိ ය ධානයට ගිය නිසා දැන් ဒုတိ ය ධාන සිතේදී නැවත වාරයක් මේ ආරම්භණයත් එක්ක තමන්ගේ සිත එකට එකතු වෙනකොට ආන්න ඒ එකතු වෙච්ච සිතේ අර විතක්ක ਵਿਚාර කියන අංග දෙක නැතුව පීති සුඛ ඒකාග්‍රතාව කියන අංග සහිතව සමාධියක් පහළ වෙනවා. මෙන්න මේ නිසා ප්‍රථම ධානයේදී Tamanට යම් විදිහටද සමාධියේ ශක්තිමත් භාවයේ වැටහුනේ ඊට වඩා ශක්තිමත් ඊට වඩා ප්‍රණීත ධානයකට ප්‍රණීත සමාධියකට Taman සංවැදුණා කියලා හඳුනගන්න හැකියාවක් ලැබෙනවා. එතකොට මෙන්න මේක තමයි ဒုတိ ය ධ්‍යානට සංවැදීම තුළ සිද්ධ වෙන කාරණය. එහෙමනම් යෝගාවචරයට කරන්න තියෙන දේ තමයි ප්‍රථම ධ්‍යානයෙන් නැගී සිටලා ධ්‍යානාංග ප්‍රත්‍යවේක්ෂා කරලා ඒ විතක්ක ਵਿਚාර කියන ධ්‍යානාංගවල ඕලාරික භාවයේ සලකලා විතක්ක ਵਿਚාර වලින් රහිත පීති සුඛ ඒකාග්‍රතාව සහිත ප්‍රණීත ධ්‍යානයකට ဒုတိ ය ධ්‍යානට සංවදින කරන අදහසින් නැවත වාරයක් මේ පටිභාග නිමිත්තත් එක්ක සිත ඒකට එකතු කරන එක. ඒ සඳහා පටවි කියලා භාවනා කරද්දී ඒ කාරණය සිද්ධ වෙනවා. එතකොට එතන සිද්ධ වෙන චිත්ත ප්‍රවෘත්තියේ චිත්ත වීතිය සිද්ධ වෙන සිදුවීම මොකක්ද? මේ ဒုတိ ය ධානයට සම්වදින්නේය කියන අදහසින් යුතුව අර චිත්ත වීතියක් පහළ වෙනවා. ඒ චිත්ත වීතියේ භවාංග සිත් පහළ වෙලා භවාංගයේ සිඳිලා මනෝද්වාරා වර්ජන සිතක් පහළ වෙනවා. ඒ මනෝද්වාරා වර්ජන සිතෙන් පස්සේ ජවන් සිත් 4ක් තික්ක ප්‍රඥාට මන්ද ප්‍රඥාට ජවන් සිත් 5ක් පහළ වෙනවා. එතකොට මන්ද ප්‍රඥාට පහළ වෙන ජවන් සිත් 5 මොනවද? පරිකර්ම, උපචාර, අනුලෝම, ගෝත්‍ර භූ, ජහන කියන ටික. ඒකෙන් අවසාන සිත මේ ජහන කියලා කියන එක රූපාවචර ဒုတိ ය ධාන සිත. ඊතුරු හතරම කාමාවචර සිත. තික්ක ප්‍රඥ පුද්ගලයාට පරිකර්මයේ නෑ. ඒ නිසා උපචාර, අනුලෝම, ගෝත්‍ර භූ, ජහන. ඒකෙන් ජහන කියලා පහළ වෙන සිත රූපාවචර ဒုတိ ය ධාන සිත. උපචාර අනුලෝම ගෝත්‍ර භූ කියන සිත් තුන කාමාවචර සිත් බවට පත් වෙනවා.
ඒ නිසා අපිට කියනවා යේසං අවසානයේ ඒකං රූපාවචරං ဒ ුතිය ජහනිකං සේසානි වුත්තප්පකාරානේව කාමාවචරාණී කියලා කියනවා. අවසාන සිත ဒ ුතිය ධාන සිතක්, අනික් සියල්ලම කාමාවචර සිත තමයි පහළ වුණේ කියලා කියනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ဒ ුතිය ධානය උපදව ගන්නට යෙදෙන්නේ. ඒ නිසා කියනවා ඒවං අනේන දුවංග විප්පහීනං තිවංග සමන්නාගතං ත්‍රිවිධ කල්යාණං දසලක්කන සම්පන්නං ဒ ුතිය ධානං අධිගතං හෝති පඨවි කසිනං. එතකොට කියනවා මෙන්න මේ යෝගාවචරය විසින් දුවංග විප්පහීනං අංග දෙකක් ප්‍රහීන කරලා තිවංග සමන්නාගතං අංග තුනක් සමන්නාගතව ත්‍රිවිධ කල්යාණං ත්‍රිවිධ කල්යාණ භාවයකින් යුතු දසලක්කන සම්පන්නං ලක්ෂණ 10කින් සමන්නාගත ဒ ුතිය ධානය අධිගමනය කරන්ට යෙදුනා පඨවි කසිනෙන් කියලා කියනවා. එවනම් මෙන්න එහෙමනම් අපි මෙතන සඳහන් කරන්ට යෙදුනා මොනවද මේ දසලක් ත්‍රිවිධ කල්යාණ භාවයේ දසලක්කන සම්පන්න භාවයේ කියන කරුණු ටික අපි සාකච්ඡා කරන්ට යෙදුනා පඨවි කසිනේදී ප්‍රථම ධානයේදී දුවංග විප්පහීනං කියලා කිව්වේ අංග දෙකක් ප්‍රහීන කරන්ට යෙදුනා. මොනවද අංග දෙක ප්‍රහීන කරපු විතක්කය සහ විචාරය. විතක්ක ਵਿਚාර කියන අංග දෙක ප්‍රහීන කරා. ඊට පස්සේ අංග තුනක් සම්පාදනය කරගන්න තියදුනා. අංග තුනකින් සමන්නාගත ධානයක් පුදුනා. මොනවද? පීතිය, සුඛය, ඒකාග්‍රතාවය. එහෙනම් පීති, සුඛය, ඒකාග්‍රතාව කියන අංග තුනෙන් සමන්නාගතයි. අංග දෙකක් විතක්ක ਵਿਚාර කියන අංග දෙකෙන් තොරයි. මෙන්න මේ විදිහට ප්‍රථම ධානය අධිගමනය කරගත්තා කියලා කියනවා. ඊට පස්සේ කියනවා දැන් ඔන්න එහෙමනම් ဒုတိ ය ධානයේ පිළිබඳ පාලිය අපි හොඳට තේරුම් ගන්න ඕනේ. අපිට ඒ නිසා මේ පාලිය තේරුම් ගන්න අපි නැවත වාරයක් අපිට බුදුගෝසාචාර්යයන් වහන්සේ මේ පාලිය අපිට පැහැදිලි කරලා දෙනවා. මොකද්ද ဒုတိ ය ධානයේ පැහැදිලි කරන පාලිය අපිට සූත්‍ර දේශනාවලක් තියෙනවා. ඒ වගේම ධාන විභංගයේත් මේ කාරණේ අභිධර්ම පිටකේ විභංග ප්‍රකරණේ පැහැදිලි කරනවා. ඒ ဒုတိ ය ධානයේ පැහැදිලි කරන හැමතැනම භාග්‍යතුන් වහන්සේ ဒုတိ ය ධානයේ සඳහන් කරන්නේ මෙන්න මෙහෙමයි. කොහොමද? විතක්ක ਵਿਚාරාණං රූපසමා අජ්ජත්තං සම්පසාදනං චේතසෝ ඒකෝදි භවං අවිතක්කං අවිචාරං සමාධිජං පීතිසුඛං ဒ ුතිය ධානං උපසම්පජ්ජ විහෙරති. එතකොට විතක්ක ਵਿਚාරාණං රූපසමා විතක්ක ਵਿਚාර කියන මෙන්න මේ ධර්මයන් සංසිඳවලා අජ්ජත්තං සම්පසාදනං චේතසෝ ඒකෝදි භවං අධ්‍යාත්මේහි පැහැදීම ඇති සිතේ එකඟ භාවයක් සහිත අවිතක්කං අවිචාරං විතක්ක ਵਿਚාර නැති සමාධිජං සමාධියන උපන්නා වූ පීති සුඛං ප්‍රීතිය සහ සුඛේ සහිත ဒ ුතිය ධානං දෙවෙනි ධානය. එහෙමනම් අපි පැහැදිලි කරගන්න ඕනේ මෙන්න මේ වචන. මෙන්න මේ වචන පිළිබඳව පැහැදිලි කර ගැනීම අපි හරියටම අපිට තේරෙනවා නම් එතකොට අපිට ဒ ුතිය ධානය කියන්නේ මොකක්ද කියලා පැහැදිලි කරගන්න පුළුවන්. එතකොට අපිට වෙන කෙනෙකුට ဒ ුතිය ධානය කියලා කියන්නේ මෙන්න මේකයි කියලා කීවට අපිට ඒක පිළිගන්න අවශ්‍ය නැහැ. දැන් වර්තමානයේ සමහර වෙලාවට තියෙන අපිට ප්‍රථම ධානය මොකක්ද කියලා කිව්වොත් අපි දන්නේ නැහැ ප්‍රථම ධානය මොකක්ද කියන එක. ဒ ුතිය ධානය මොකක්ද කිව්වොත් අපි දන්නේ නැහැ ဒ ුතිය ධානය මොකක්ද කියන එක. ඒ නිසා සමහර කෙනෙක් ප්‍රථම ධානය කියන්නේ මෙන්න මෙහෙම එකක්, ဒ ුතිය ධානය කියන්නේ මෙන්න මෙහෙම එකක් කියලා කියනවා. ඒතර එහෙම කිව්වට අපි ඒක පිළිගන්න අවශ්‍ය නැහැ. අපි ဒ ුතිය ප්‍රථම ධානය කියන එක හරියට දන්නවා නම්. ඒ නිසා අපි ප්‍රථම ධානය කියන එක හරියට තේරුම් අරගන්න අවශ්‍යයි. ප්‍රථම ධානය නේ ဒ ුතිය ධානය කියන එකත් අපි හරියට තේරුම් ගන්න අවශ්‍යයි. ප්‍රථම ධානය අපි මේ විදිහට පැහැදිලි කරන්න යෙදුණා. එහෙනම් අපි ဒ ුතිය ධානයට අදාළත් මෙන්න මේ පාළිය දැන් අපිට බුදුගොස් ස්වාමීන් වහන්සේ පැහැදිලි කරනවා. ඒක පටන් ගන්නේ විතක්ක ਵਿਚාරාණ රූපසමා කියලා. ඒ නිසා ඔන්න දැන් ඒ වචනේ අපිට පැහැදිලි කරනවා. තත්ත විතක්ක ਵਿਚාරාණං රූපසමාති විතක්කස්සච ਵਿਚාරස්සචාති ඉමේසං ද්වින්නම් රූපසමා සමතික්කමා ဒ ුතිය ධානක්කනේ අපාතු භවාති උත්තං හෝති. විතක්ක ਵਿਚාරාණං රූපසමා කියලා කිව්වේ විතර්කයත් ਵਿਚාරයත් කියන අංග දෙක සංසිඳුවලා සමතික්‍රමණය කරලා කියලා. ඒකේ තවදුරටත් කියන ဒ ුතිය ධානය පහළ වීමේදී විතක්ක ਵਿਚාර කියන එක පහළ වෙන්නේ නැහැ කියන එකයි මේ කියන්නේ කියලා. තත්ත කිංචාපි ဒ ුතිය ධානයේ සබ්බේපි පඨම ධාන ධම්මා නසන්ති. අඤ්ඤේ යේව පඨම ධානයේ පස්සාදයෝ අඤ්ඤේ ඉද ඕලාරිකස්සපන ඕලාරික සංගස සමතික්කමා පඨම ධානතෝ පරේසං ဒ ුතිය ධානාදීනං අධිගමෝ හෝති इति දීපනත්තං විතක්ක ਵਿਚාරණං රූප සමාති ඒතං උත්තන්ති වේදිතබ්බං. මෙතන අපිට ටිකක් අතිරේක කාරණයක් කියනවා. දැන් සමහර වෙලාවට කෙනෙකුට හිතෙන්න පුළුවන් දැන් මේක මෙහෙම කියාගෙන යනකොට
ප්‍රථම ධානයේ තිබුණ විතක්ක ਵਿਚාර පීති සුඛ ඒකාග්‍රතාව කියලා අංග 5ක් තිබ්බා. නම් ဒုတိ ය ධානයට එනකොට විතක්ක ਵਿਚාර කියන දෙක හලනවා. එතකොට පීති සුඛ ඒකාග්‍රතාව කියන අංග තුන ඉතිරි වෙනවා කියලා. එතකොට මේ පැහැදිලි කිරීම කරගෙන යනකොට කෙනෙකුට හිතෙන්න පුළුවන් මෙන්න මෙහෙම. කොහොමද? ප්‍රථම ධානයේ අංග 5ක් තිබ්බා. අපි මේ අංග 5න් අංග 2ක් අයින් කරපු එක තමයි කරේ. නිසා දැන් අංග 3ක් තියෙනවා. ඒ නිසා මේ විදිහට අර්ථය ගත්තහම එයාගේ හිත ඇතුලේ අදහසක් ඇති වෙනවා කොහොමද? ප්‍රථම ධානයෙන් තිබ්බු ප්‍රීති සුඛ ඒකාග්‍රතාව කියන ප්‍රථම ධානයේ තිබුණු අංග 3 ဒုတိ ය ධානයේ ඉතිරි වෙලා තියෙනවා කියලා. කාට හරි හිතෙන්න පුළුවන් ඒ නිසා විතක්ක ਵਿਚාර කියන අංග දෙක අතහැරලා පීති සුඛ ඒකාග්‍රතාව කියන අංග 3 සහිත ဒုတိ ය ධානයට සම්වදිනවා කියලා කිව්වහම එහෙමනම් ප්‍රථම ධානයේදී උපදවපු ප්‍රීති සුඛ ඒකාග්‍රතාව 3 ඉතුරු කරගන්නවා. විතක්ක ਵਿਚාර කියන දෙක හලලා දානවා කියලා මෙන්න මෙහෙම අදහසක් ඇති කරගන්න පුළුවන්. ඒ නිසා අපිට ඒ කාරණේ පැහැදිලි කරනවා. එතනදි කියනවා ප්‍රථම ධානයෙන් ඉතිරි වෙච්ච මොකවත් මෙතන නැහැ. ප්‍රථම ධානයේ උපදවද්දී විතක්ක ਵਿਚාර පීති සුඛ ඒකාග්‍රතාව කියලා අංග 5ක් තිබ්බ හරි. හැබැයි ඒ අංග වලින් කිසිවක් දැන් මෙතන ඉතිරි වෙලා නැහැ. ඒ ප්‍රථම ධානයේ තිබුණු විතක්ක ਵਿਚාර පීති සුඛ ඒකාග්‍රතාව කියලා කියන ඒවා වෙනම ටිකක්. දැන් ဒုတိ ය ධානයේදී නැවත වාරයක් පීති සුඛ ඒකාග්‍රතාව කියලා පහළ වෙන්නේ ඒක වෙනම එකක්. ඒක අර ප්‍රථම ධානයේ පීතිය නෙමෙයි. ඒක ප්‍රථම ධානයේ සුඛය නෙවෙයි. ඒක ප්‍රථම ධානයේ ඒකාග්‍රතාවය නෙමෙයි. මේක ဒုတိ ය ධානයේ පීතිය, ဒုတိ ය ධානයේ සුඛය, ဒုတိ ය ධානයේ ඒකාග්‍රතාවය. ඒ නිසා අපි පැහැදිලි කරගන්න ඕනේ කාරණේ තමයි මෙතන අපිට මේ කියන්නේ ප්‍රථම ධානයේ කියලා ඒකේ තිබුණේ වෙනමම විතක්ක ਵਿਚාර පීති සුඛ ඒකාග්‍රතාව කියන චෛතසික ටිකක්. දැන් ဒုတိ ය ධානයේ තියෙන්නේ වෙනමම පීති සුඛ ඒකාග්‍රතාව කියලා චෛතසික ටිකක්. මොකද ප්‍රථම ධානය කියන්නේ වෙනම චිත්ත වීතියක පහළ වෙච්ච වෙනම සිතක්. ဒုတိ ය ධානය කියලා කියන්නේ වෙනම චිත්ත වීතියක පහළ වෙච්ච වෙනම සිතක්. දැන් මේ අදහස නැති කෙනෙකුට සරලව සමහර වෙලාවට අර පැහැදිලි කිරීමත් එක්ක හිතෙන්න පුළුවන්. දැන් නිකන් අපි ගාව දැන් මෙතන ඇඟිලි 5ක් තියෙනවා. මේ ඇඟිලි පහෙන්ම ඇඟිලි දෙකක් නමා ගන්නවා. එතකොට ඇඟිලි 3ක් ඉතුරු වුණා. අන්න ඒ වාගේ දැන් ප්‍රථම ධානයේ අංග 5ක් තිබ්බා. ඒ අංග 5න් අංග 2ක් අපි අයින් කරා. එතකොට අංග 3ක් ඉතුරු වුණා කියලා. එහෙම ගත්තොත් එහෙම මේ ဒုတိ ය ධානයේ තුල තියෙන්නේ ප්‍රථම ධානයේ තිබු ප්‍රීතියම තමයි වෙනවා. ප්‍රථම ධානයේ තිබුණු සුඛේ ප්‍රථම ධානයේ ඒකාග්‍රතාවය මෙතනක් තිබුණා වෙනවා. එහෙම නෙමෙයි කියලා කියන්නේ. ඒ නිසා ප්‍රථම ධානයේ නැගී සිටියට පස්සේ ဒုတိ ය ධානයට සංවදිනකොට ප්‍රථම ධානයේ තිබුණු කිසිම දෙයක් ඉතුරු වුණේ නැහැ. වෙනමම විතක්ක ਵਿਚාර කියන දෙක නැතිව ප්‍රීති සුඛ ඒකාග්‍රතාව කියන අංග සහිත ධානයකට සංවදිච්ච එකයි සිද්ධ වුනේ. එහෙම නැතුව එතන අර ප්‍රථම ධානයෙන් ඉතිරි වෙච්ච අංග මොකවත් තිබුණේ නැහැ කියන එකයි මේ සඳහන් කරන්නට යෙදුනේ. ඊට පස්සේ අපිට පැහැදිලි කරනවා දැන් එහෙමනම් ඔන්න ඔය කාරණේ තමයි අපිට කියන්න යෙදුනේ විතක්ක ਵਿਚාරාණං රූප සමා කියලා. එහෙමනම් විතක්ක ਵਿਚාරාණං රූප සමා කියලා කියන්නේ ප්‍රථම ධානයේ තිබුණු විතක්ක ਵਿਚාර දෙක හැලුවා කියලා එහෙම නෙමෙයි. විතක්ක ਵਿਚාර කියන අංග දෙක ဒုတိ ය ධානයේ උපදවද්දී පහළ වුණේ නැහැ කියන එකයි. දෙක පහළ වීමට තිබුණු ඉඩකඩ අපි අයින් කරා කියන එකයි. ඒ නිසා ඒ දෙක පහළ කරන්නේ නැතිව ඒක ඇති කරගන්න නැතිව පහළ නොවීමෙන් අපි ဒုတိ ය ධානයකට සමවැදුණා කියන කාරණය. එහෙම නැතුව තිබුණු තැනින් අයින් කරා කියන අදහසක් ඇති කරගන්න එපා. එහෙම එකක් කරේ නෑ. මේ කරේ විතක්ක ਵਿਚාර කියන දෙක පහළ වෙන්නේ නැතිව පීති සුඛ ඒකාග්‍රතාව පහළ වුණා කියන කාරණය. ඒ නිසා ඒක තමයි විතක්ක ਵਿਚාරාණං රූප සම්මා කියලා අපිට කියන්ට යෙදුනේ. ඊට පස්සේ එනවා ඊට පස්සේ දැන් අපේ පාළිය කොහොමද අපි නැවත වාරයක් බැලුවොත් විතක්ක ਵਿਚාරාණං රූප සමා අජ්ජත්තං සම්පසාදනං චේතසෝ ඒකෝදි භවං අවිතක්කං අවිචාරං සමාධිජං පීතිසුඛං කියලා කියනවා. එතකොට එහෙමනම් එතන තියෙනවා අජ්ජත්තං කියලා වචනයක් තියෙනවා. සම්පසාදනං කියලා වචනයක් තියෙනවා. චේතසෝ ඒකෝදි භවං කියලා වචනයක් තියෙනවා. එතකොට මෙන්න මේ වචනත් එහෙනම් අපි පැහැදිලි කරගන්න ඕනේ. අජ්ජත්තං කියන වචනේ පැහැදිලි කරනවා අජ්ජත්තං තීද නියක අජ්ජත්තං අදිප්පේතං. අජ්ජත්තං කියන වචනේ මෙතන නියක අජ්ජත්ත භාවය කියන්නේ තමාගේ సంతානයේ තුල උපන්නා වූ කියන අදහස. ඒ කියන්නේ අජ්ජත්ත කියන වචනේ තේරුම අධ්‍යාත්මය කියලා කියන එක. ආධ්‍යාත්මය කියලා කියන්නේ ඇත්තටම
අභ්‍යන්තරයේ ඇතුළත කියන අදහස. එතකොට මේ ဒုတိ ය ධානයේ පැහැදිලි කරන තැනදී මෙතන කියනවා මේක අජ්ජත්තයි කියලා. එහෙම නැත්නම් තමන්ගේ సంతානයේ උපන්නා වූ ධර්මතාවයක කියලා කියනවා. එතකොට එතන ඒ නිසා මෙතන කියන්නේ ඒකයි අජ්ජත්තන්ති ඉද නියක අජ්ජත්තං අදිප්පේතං ධාන විභංගයේ මේක පැහැදිලි කරනවලු අජ්ජත්තම් පච්චත්තං කියලා කිවලු. අජ්ජත්තම් කියන වචනේ පැහැදිලි කරන්න ධාන විභංගයේ කිවලු අජ්ජත්තම් පච්චත්තං කියලා. අජ්ජත්තම් පච්චන්තන්ති එත්තක මේ වුත්තං. යස්මාච නියකජ්ජත්තං අදිප්පේතං තස්මා අත්තනෝ ජාතං අත්තසන්තානේ නිබ්බත්තන්ති අයමෙත්තා අත්තෝ. එතකොට මෙතන කියනවා මේ අජ්ජත්තම් පච්චත්තං කියලා කියපු නිසා මෙතන නියක අජ්ජත් භාවය එහෙම නැත්නම් තමා තුළම උපන්නා වූ තමාගේ ආධ්‍යාත්මයේ තුල උපන්නා වූ කියන කාරණේ මෙතන අදහස් වෙච්ච නිසා කියනවා ඒ නිසා අත්තනෝ ජාතං තමා කෙරෙන් උපන්නා වූ උපන්නේ අත්තසන්තානේ නිබ්බත්තන්ති ආයමෙත් අත්තෝ තමාගේ సంతානයේ තුල පහළ වූයේ කියන අර්ථයයි මෙතන කියන්නේ කියලා. එතකොට ဒုတိ ය ධානයේ විස්තර කරන තැන අපිට කියවා විතක් ਵਿਚාරාන් රූප සමා අජ්ජත්තං කියලා කීවේ එහෙනම් තමාගේ సంతානයේ තුල තමයි මේ ဒုတိ ය ධානයේ කියන සමාධිය උපදින්නේ කියලා. එතකොට දැන් කාට හරි හිතපුණා එහෙනම් ප්‍රථම ධානයේ වෙන කොහේ හරිද උපදින්නේ කියලා නෑ. එහෙම නෙමෙයි. මෙතන මේ ဒုတိ ය ධානයේ තියෙන විශේෂ ලක්ෂණයක් පැහැදිලි කරන්න තමයි මේ තමාගේ సంతානයේ තුල උපන්නේ කියන කාරණේ අපිට කියන්නේ. මොකද අපිට ප්‍රථම ධානයේ පැහැදිලි කරන තැන ආවා විවේකජම් පීතිසුඛං කියලා. මෙතන ඉන්නේ විවේකජම් නෙවෙයි සමාධිජම් පීතිසුඛං කියලා. ඒ නිසා මේ ဒုတိ ය ධානයේ කියන එක උපදින්න බාහිර ධර්මතාවයන්ගේ තියෙන අවශ්‍යතාවයක් නෙමෙයි වැදගත් වෙන්නේ ආධ්‍යාත්මික ධර්මතාවයේ තියෙන ප්‍රථම ධානයේ කියන අවශ්‍යතාවය තමයි තියෙන්නේ. ප්‍රථම ධානයක් නැතිව අපිට එකපාර ဒုတိ ය ධානය සම්වැදීමේ හැකියාවක් නැහැ කිසිම කෙනෙකුට. ඒ නිසා ප්‍රථම ධානයේ උපදවපු කෙනෙක්ට තමයි ဒုတိ ය ධානයට යන්න පුළුවන් වෙන්නේ. ඒ හින්දා ප්‍රථම ධාන කියලා කියන කාරණයෙන් ဒုတိ ය ධානය කියන කාරණයෙන් අපිට කියනවා අජ්ජත්තං කියලා කාරණයක්. ඒ කියන්නේ අධ්‍යාත්මය තුළ පහළ වෙච්චි තමාගේ సంతානෙ තුළ පහළ වෙච්චි කියන කාරණයක් මෙතන කියවෙනවා. ඒකයි අජ්ජත්තං කියලා කියන්නේ. එහෙමනම් අපේ පාළිය මොකක්ද? විතක්ක ਵਿਚාරාණං රූපසමා අජ්ජත්තං සම්පසාදනං. අන්න සම්පසාදනං කියලා වචනිකුත් තියෙනවා. අජ්ජත්තං සම්පසාදනං සම්පසාදනං කියලා වචනිකුත් තියෙනවා. ඒතර සම්පසාදනං කියන වචනේ පැහැදිලි කරනවා සම්පසාදනන්ති සම්පසාදනං උච්චති සද්ධා. සම්පසාදනං කියලා කියන්නේ මේ ශ්‍රද්ධාවට කියන වචනයක් කියලා කියනවා. එතකොට සද්ධා සම්පසාදන යෝගතෝ ජහානම්පි සම්පසාදනං. සම්පසාදන කියන වචනයත් එක්ක එකතු වෙලා තියෙනකොට මේ ධානයත් සම්පසාදන භාවයට පත් වෙනවා කියලා කියනවා. ඒකට උදාහරණයක් අපිට කරනවා නීලවන්න යෝගතෝ නීලවත්තං කිය. නීල වර්ණයත් එක්ක යෙදිලා තියෙනකොට මේක නීල වස්ත්‍රය කියලා කියනවලු. අන්න ඒ වගේ. ඒක අපි තවදුරටත් පැහැදිලි කරගත්තොත් දැන් යම්කිසි වර්ණවත් අපි හිතමු මෙතන කියන උදාහරණේ නිල් පාට නම් නිල් පාට ගන්නපු රෙදි කෑල්ලක් තියෙනවා. නිල් පාට ගන්නපු රෙදි කෑල්ල අපි කියනවා නිල් වස්ත්‍රයක් කියලා. නිල් රෙද්දක් කියලා කියනවා. ඒක නිල් රෙද්දක් කියලා කිව්වහම මේක නිල් වලින් හදලා තියෙන රෙද්දක්ද? නෑ නිල් වලින් හදලා තියෙන රෙද්දක් නෙවෙයි. ඒකත් නූල් වලින්ම තමයි මහලා තියෙන්නේ. හැබැයි නූල් වලින් මහපු වස්ත්‍රය නිල් පාට ගන්නවලා තියෙන නිසා අපි කියනවා නිල් වස්ත්‍රයක් කියලා. ඒකේ නිල් වස්ත්‍රයක් කියලා කිව්වට ඒකෙන් කියන්නේ නෑ මේ වස්ත්‍රය හදලා තියෙන්නේ නිල් වලින් කියලා. වස්ත්‍රය හදලා තියෙන්නේ නූල් වලින් තමයි. හැබැයි ඒකේ වර්ණය නිල්ලා තියෙන්නේ. මෙන්න මේ වාගේ අපි යම්කිසි ලක්ෂණයක් සමන්නාගත වෙන වෙලාවක යම්කිසි ලක්ෂණයක් අපිට ප්‍රකටව තියෙන වෙලාවක ඒ ලක්ෂණය අපි මුල් කරලා ඒ පිළිබඳව අදහස ප්‍රකාශ කරනවා. මේ ဒုတိ ය ධානයේ පිළිබඳව තත්ත්වයක් ඒක තමයි වෙලා තියෙන්නේ. මේ ဒုတိ ය ධානය කියලා කියන එක අපිට කියනවා සම්පසාදන යෝගතෝ සම්පසාදනයෙන් සහිත වීම නිසා ජහානම්පි මේ ධානයත් අපිට කියනවා සම්පසාදනං කියන වචනෙන් අදහස් කරනවලු. සම්පසාදන කියන ලක්ෂණය තියෙන නිසා ඒ ලක්ෂණය සමන්නාගත නිසා ඒ ලක්ෂණය සමග යෙදෙන නිසා මේ ဒုတိ ය ධානයටත් සම්පසාදනය කියලා කියනවලු. හරියට නිල් කියන ලක්ෂණයෙන් සමන්නාගත නිසා මේ වස්ත්‍රයටත් නිල් කියලා කියනවා වාගේ සම්පසාදනය කියන ලක්ෂණයෙන් යෙදෙන නිසා
මේ ධානයටත් සම්පසාදනං කියලා කියනවලු. අන්න ඒ නිසා අපිට කියනවා සම්පසාදනං කියලා කියන්නේ එහෙනම් මොකක්ද? ශ්‍රද්ධාව. ඊට පස්සේ කියනවා යස්මා වාතං ජහනං සම්පසාදන සමන්නාගතත්තා විතක්ක ਵਿਚාර අක්ඛෝබ භූප සමනේන චේතෝ සම්පසාදියති තස්මා සම්පසාදනන්ති උච්චති. කියනවා මේ ධානය මේ ဒုတိ ය ධානය කියලා කියන එක සම්පසාදන සමන්නාගතත්තා. මේ සම්පසාදනය කියන මේ ශ්‍රද්ධාවෙන් සමන්නාගත නිසා මේක සම්පසාදන කියලා කිව්වලු. ඒක තමයි පළවෙනි අර්ථය පැහැදිලි කරන ක්‍රමය. හරියට නිල් පාට වස්ත්‍රය නිල් කියන වර්ණයේ තියෙන නිසා මේක නිල් වස්ත්‍රය කියලා කියෝ වාගේ සම්පසාදන කියන මේ ශ්‍රද්ධාව අතිශයින් පවත්නා නිසා මේ සමාධියට සම්පසාදන කියන නම කියෙව්වා. තවත් අර්ථ විකල්පයක් අපිට කියනවා චේතෝ සම්පසාදියති. චේතෝ සම්පසාදයති. අපිට කියනවා විතක්ක ਵਿਚාර කියන මේ දෙකේ යම්කිසි කැළඹීමක් තියෙනවා. විතර්කයේ තියෙන කැළඹීමක්. සිත නොඑක් අරමුණු වලට යන්න දඟලන ස්වභාවයක් තියෙනවා. ਵਿਚාරය කියලා කියන්නේ ඒ අරමුණු වලට සිත අරමුණු වල පවත්වා ගැනීමක් තියෙනවා. මෙන්න මේ විතක්ක ਵਿਚාර කියන කැළඹීම් සහිත භාවය දැන් ဒုတိ ය ධානයට එනකොට සංසිඳෙනවා. සංසිඳෙන නිසා චේතෝ සම්පසාදියති. සිතේ සම්පසාදනයක් වෙනවා, පැහැදීමක් සිද්ධ වෙනවා කියන අදහසින් සිත පහදවනවා කියන අදහසින් යුතුව අන්න අපිට මේ සමාධිය සම්පසාදනං කියලා කියන්න පුළුවන් කියලා කියනවා. ඒතර මේ විතක්ක ਵਿਚාර කියන අංග දෙක සංසිඳීම නිසා සිත පැහැදෙනවා. ඒ නිසා අපිට මේ පැහැදීම කියන ලක්ෂණය තියෙනවා කියලා සම්පසාදනං කියලා මේ ဒုတိ ය ධ්‍යානෙට කියන්න පුළුවන්ලු. ඉතින් එතනදි කියනවා අර්ථ විකල්පය සම්පසාදනං චේතසෝති එවං පද සම්බන්ධෝ වේදිතබ්බෝ කියලා කියනවා. එතකොට එතන දැන් අපි අපේ පාළි අපිට පැහැදිලි කරන්නේ කොහොමද? අජ්ජත්තං සම්පසාදනං චේතසෝ ඒකෝදි භවං කියලා. ඒතර දැන් මෙතන ඒ නිසා සම්පසාදනං චේතසෝ කියලා කිව්වහම එතන අපට අර්ථය ඒ විදිහට අරගන්න කියලා කියනවා. අපිට එතන කියනවා චේතසෝ කියලා කියන පදේ. දැන් මේක ටිකක් ව්‍යාකරණාන කාරණයක්. චේතසෝ කියලා කියන්නේ ඇත්තටම විභක්ති වශයෙන් ගත්තාම ෂෂ්ටි විභක්තිය. ඒ කියන්නේ සාමි අර්ථය, අයිතියක් හඟවන අර්ථය. හැබැයි ඒ අයිතියක් හඟවන අර්ථයේ සාමි අර්ථයේ තියෙන ඡට්ටි විභක්තිය ဒုတိ ය විභක්තියෙන් අරගන්න කියලා කියනවා. ඒ කියන්නේ සම්පසාදනං කියලා කියන වචනය සහ චේතසෝ කියන වචනය එකම විභක්ති වල තියෙන වචන දෙකක් කියලා සාකා ගන්න කියනවා. එහෙම සැලකුවාම එතනින් කියන්නේ චේතසෝ කියලා කියන පදයට සම්පසාදනං කියන පදයේ විශේෂණ භාවයක් එනවා. දැන් අපි විශේෂණයක් කියන අපි දැන් යම් කිසි පදයක් කියනකොට ඒ පිළිබඳ විශේෂණයක් දාලා කියන්න පුළුවන්. දැන් අපි කියනවා මිනිසා කියන වචනයට විශේෂණයක් දාලා උස මිනිසා කියලා කියනවා. මිනිසාට අපි විශේෂණයක් දාලා උස මිනිසා කියලා කියනවා. අන්න උස මිනිසා කියලා කියනකොට උස කියන පදය මිනිසාට විශේෂණයි. මෙන්න මේ වාගේ චේතසෝ කියන පදයට සම්පසාදනං කියන පදය විශේෂණ වෙනවා. ආන්න ඒ නිසා මොකද සිත පහදවනවා කියන අර්ථය සිත පහදයි කියලා කියන අර්ථයෙන් අපි සම්පසාදනං කියලා ගත්තාම ඒ නිසා සම්පසාදනං චේතසෝ කියලා කියන්නේ ඒ පැහැදෙන සිත කියලා කියන එකයි. ඒ නිසා විශේෂණ අර්ථයකට අරගන්න කියලා කියනවා. ඉතින් මේ නිසා දෙවෙනියට එහෙමත් අර්ථය ගන්න පුළුවන් කෙනා. හැබැයි අර මුලින් කියපු ක්‍රමයට නම් මුලින් අපි කිව්වනේ එක්තරා විදිහකට අර නිල් වස්ත්‍රයේ වාගේ ඒ කියනවා වාගේ සම්පසාදන ලක්ෂණයෙන් සමන්නාගත නිසා මේ ධානයට සම්පසාදනං කියලා ගන්න කියලා. එහෙම ගත්තොත් එහෙම සම්පසාදනං කියන වචනේ තනියෙන් ගන්න. චේතසෝ කියන වචනේ ඊළඟ ඒකෝදි භාවං කියන වචනයත් එක්ක තමයි ගන්න. එතකොට ඒක චේතසෝ කියන වචනයත් එක්ක ඒකට එකතු කරන්නේ නැහැ. එකතු කරන්නේ නැතුව අපි ගන්නවා අජ්ජත්තං සම්පසාදනං ආධ්‍යාත්මයේ උපන්නා වූ එහෙම නැත්නම් තමන් సంతානයේ උපන්නා වූ සම්පසාදනං සම්පසාදනයේ නැමැති ශ්‍රද්ධාවෙන් සමන්නාගත වූ චේතසෝ ඒකෝති භාවං සිතේ එකඟ භාවයක් ඇති කරන්නා වූ ဒုတိ ය ධානය කියලා ගන්නවා අර්ථය. එහෙම අර්ථය ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් චේතසෝ කියන වචනයේට සම්පසාදනං කියන එක විශේෂණ වශයෙන් අරගෙන එකම විභක්තිය අරගෙන අපිට සිත පහදවන්නා වූ කියලා අර්ථය ගන්නත් පුළුවන් කියලා කියනවා. ඉතින් මේ විදිහට නොඑක් අර්ථ විකල්පයන් දක්වන්න බුද්ධඝෝෂ ස්වාමීන් වහන්සේ තරම්
සමර්ථ භාවයක් තියෙන කෙනෙක් නැහැ මේ අර්ථ කතා දිහා බලද්දී. ඊට පස්සේ අපිට එන්නේ එහෙමනම් දැන් අපි සාකච්ඡා කරේ අජ්ජත්තං කියන වචනේ සම්පසාදනං කියන වචනය. ඊට පස්සේ අපිට එනවා චේතසෝ ඒකෝදි භාවං. එතකොට චේතසෝ ඒකෝදි භාවං කියලා කියන එක චේතසෝ කියලා කියන්නේ එහෙමනම් එතනදී අපිට ගත්තාම එක්කෝ සම්පසාදනං කියන එකට සමාන විභක්ති වශයෙන් සිත කියන අර්ථය ගන්න පුළුවන්. එහෙම නැත්නම් මුලින්ම කියපු විදිහට අර නිල් වස්ත්‍රයේ වාගේ සම්පසාදන ධානය කියලා ගන්නවා නම් ඒ වාගේ තැනකදී ඒකේ චට්ටි විභක්තියම චේතසෝ කියලා අරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට එන්නේ ඒකෝදි භාවං. ඒකෝදි භාවං කියන පැහැදිලි කරනවා ඒකෝ උදේතිටි ඒකෝදි. එකට ඒකෝ කියලා කියන්නේ එකලාව කියන වචනේ මෙතන තේරුම ශ්‍රේෂ්ඨයි කියලා කියන එක. ශ්‍රේෂ්ඨව එහෙම නැත්නම් උතුම්ව පහළ වෙනවා කියන අර්ථය තමයි ඒකෝදි භාවං කියලා කියන්නේ. දැන් මෙතන අපි තව කාරණයක් කෙටියෙන් පැහැදිලි කරගෙන ගියොත් හොඳයි. සමහර කෙනෙකුට ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. දැන් ဒုတိ ය ධානයේ පැහැදිලි කරද්දී තමයි මේ සම්පසාදනං කියන වචනය පැහැදිලි කරේ. ඒතර කාට හරි හිතෙන්න පුළුවන් එහෙමනම් ශ්‍රද්ධාව කියන එක තියෙන්නේ ဒုတိ ය ධානයේ විතරයිද? ප්‍රථම ධානයේ ශ්‍රද්ධාව ඕනේ නැද්ද කියලා. ප්‍රථම ධානයේටත් ශ්‍රද්ධාව ඕනේ. ප්‍රථම ධානයේදීත් ශ්‍රද්ධාව තියෙනවා. හැබැයි ප්‍රථම ධාන සමාධිය විතක්ක ਵਿਚාර සහිත නිසා ඒ සමාධිය ශක්තිමත් සමාධියක් නෙමෙයි. ဒုတိ ය ධාන සමාධියේදී විතක්ක ਵਿਚාර නැති නිසා මේක ප්‍රනීත සමාධියක් වෙනවා. ප්‍රනීත සමාධියක් ඇති වුනහම සිතේ පැහැදීම ප්‍රථම ධානයට වඩා වැඩිපුර පැහැදීමක් ඇති වෙනවා. ආන් ඒ නිසා ဒုတိ ය ධානයේට මේ සම්පසාදනං කියන වචනය අරගෙන මේ පැහැදිලි කරන්නට යෙදුනේ. ඒතර ඒකෝදි භාවං කියන වචනේ තේරුම අපිට කියන්නේ ශ්‍රේෂ්ඨව පහළ වෙනවා කියලා කියන්නේ. ඒක කියනවා අනජ්ජහර උල්හත්තා අග්ගෝ සෙට්ටෝ හුත්වා උදේතිටි අත්තෝ විතක්ක ਵਿਚාරේ යන. විතර්ක ਵਿਚාර කියන අංග දෙක ඇති නොවිච්ච නිසා ශ්‍රේෂ්ඨව පහළ වෙනවලු මේ ဒုတိ ය ධානය. එහෙම කියලා කියනවා. ඒක පිළිබඳව තව පැහැදිලි කරන සෙට්ටෝ පිහි ලෝකේ ඒකෝති උච්චිත ලෝකයේ ශ්‍රේෂ්ඨ කෙනාට තමයි ඒකෝ කියලා කියන්නේ කියලා කියනවා. ඉතින් එහෙමත් සඳහන් කරනවලු. එතකොට ඊට ඉතින් සම්නේ තව උදාහරණ හිමත් සඳහන් කරනවා. අපි ඒ සියල්ලම පැහැදිලි කරන්නේ නැතුව අපි ටිකක් අපි කාල වේලාවත් ඉක්ම යන නිසා අපි පැහැදිලි කරොත් ලෝකයේ මේ ශ්‍රේෂ්ඨ භාවයට ඒක කියලා කියනවලු. ඒකෝ. දැන් භාග්‍යතුන් වහන්සේ කියනවානේ ඒකෝම්හි සම්මා සම්බුද්ධෝ කියලා මම එකලාව සම්මා සම්බුද්ධ භාවයටපත් වුණා කියලා. ඒතර ඒ කියන්නේ තමයි ශ්‍රේෂ්ඨව සම්මා සම්බුද්ධත්වයේ සාක්ෂාත් කරගත්තා කියන එක. ඒතර ඒ නිසා තනියම ඉන්නවා කියලා කියන වචනය තුළ තියෙනවා ශ්‍රේෂ්ඨ භාවයක් කියන්නේ. ඒ නිසා ඒකෝ කියලා කියන්නේ ඒකලු. ඉතින් මෙතන විතක්ක ਵਿਚාර නැති නිසා අපිට කියනවා මේ ဒုတိ ය ධානයේ ඒකෝ එකලාව පහළ වෙන දෙයක්. අසහායෝ හුත්වා කියලා කියනවා මේ වෙන කිසිම කෙනෙක්ගෙන් සහායකින් නැතුව තමයි ဒုတိ ය ධානය පහළ වෙන්නේ. ඒ නිසා දැන් ප්‍රථම ධානයේ පහළ වෙන විතක්ක ਵਿਚාරවල සහාය අවශ්‍ය වුණා. ඇයි? අරමුණට සිත නංව ගන්න ඕනේ කොහොම හරි. ඒ නංවන්න අපිට විතක්ක ਵਿਚාරවල උපකාරය අවශ්‍ය වුණා. දැන් ဒုတိ ය ධානයට එහෙම එකක් අවශ්‍ය නැහැ. ဒုတိ ය ධානයේදී තනියම ဒုတိ ය ධානයේ පහළ වෙනවා. ඒ නිසා ඒක ශ්‍රේෂ්ඨ පහළවීමක්. ඒක එකලා පහළවීමක්. ඒකයි ඒකෝදි කියලා කියන්නේ. ඉතින් තවත් අර්ථ විකල්ප කීපයක් මෙතන පැහැදිලි කරනවා. අපි ඒ අර්ථ විකල්ප සියල්ල මෙතන පැහැදිලි කරන්නේ නැතිව අපි මේ අදහසින් යුතුව අපි ඉදිරියට ගියොතින් එතකොට චේතසෝ ඒකෝදි භාවං සිතේ මේ එකලාව පහළවන්නා වූ කියලා අපිට කියනවා අවිතක්කං අවිචාරං සමාධිජං පීති සුඛං. ඊට පස්සේ අවිතක්කං අවිචාරං කියන වචන දෙක පැහැදිලි කරනවා. අවිතක්කං අවිචාරං කියලා කියන්නේ විතර්කයක් නැති විචාරයක් නැති කියලා කියන කාරණය. මුලින් කිව්වෙත් ඒකම තමයි විතක් විචාරණ වූපසමා කියලා. එතන කිව්වේ ဒုတိ ය ධානයේ පහළ වීමේදී මේ විතක් විචාර කියන අංග දෙක පහළ වෙන්නේ නැහැ කියලා. දැන් අවිතක්කං අවිචාරං කියලා කිව්වේ ဒုတိ ය ධාන සමාධියට විශේෂ කරලා කියනවා. ඒකේ විතර්කයක් විචාරයක් කියන දෙක නැහැ කියලා. ඒ නිසා අවිතක්කං අවිචාරං සමාධිජං පීති සුඛං සමාධිජං කියන වචනේ තේරුම මේ ජකාරය අපි දාන්නේ උපන්නා වූ කියන දාස. දැන් අපි කියනවා ජලජ තලජ කියලා කියන ජලයේ උපන්නා වූ ජලජ කියනවා. තලයේ ගොඩබිම උපන්නා වූ තලජ කියනවා. මෙන්න මේ වාගේ ජ කාර්ය අපි අගට දානවා. අගට දාලා කියන්නේ යම් තැනක උපන්නා වූ කියලා කියන්නේ. ඒතර අපි පඨම ධානයේ ටික කිව්වා විවේකජං කියලා. විවේකයෙන් උපන්නා වූ කියලා කියන්නේ.
දැන් මෙතන කියනවා සමාධිජං කියලා කියනවා සමාධියෙන් පහළ වුණු කියලා. ඒතර මේකේ තේරුම තමයි ප්‍රථම ධානයේ උපදවන්න නම් අපිට කාය විවේකයක් අවශ්‍ය වුණා. කාය විවේකයක් හදාගෙන අපි සිත අකුසල ධර්මයන්ගෙන් බැහැර කරගෙන එකලාව මේ කරපු භාවනාව වශයෙන් අපිට පුළුවන් වුණා ප්‍රථම ධානයේ උපදව ගන්න. දැන් ප්‍රථම ධානයේ උපදවා ගත්තට පස්සේ එතකොට මේ ප්‍රථම ධානයේ උපදවන්න අපිට මේ විවේකයේ කියන එක ආසන්න කාරණේ වශයෙන් ප්‍රත්‍ය වේලා තියෙනවා. දැන් එතනින් ဒုတိ ය ධානයට යනකොට උපකාරයට පවතින්නේ මේ විවේකයේ කියන එක නෙවෙයි ප්‍රථම ධාන සමාධිය කියන එකයි උපකාර වෙන්නේ. ඒ නිසා දැන් ဒုတိ ය ධානය කියන එක විවේකයෙන් පහළ වෙනව නෙවෙයි ဒုတိ ය ධානයක පහළ වෙන්නේ ප්‍රථම ධාන සමාධියෙන් තමයි පහළ වෙන්නේ. ඒක තුලින් කියන දෙයක් තමයි ප්‍රථම ධානයට ගිහිල්ලා තමයි ඊට පස්සේ ဒုတိ ය ධානය කියන එකට යන්නේ කියලා. ඒතර යම්කිසි කෙනෙක්ගේ ධ්‍යාන උත්පාදන ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ ප්‍රථම ධ්‍යානයේ පහළ වෙලා ඒක පදනම් කරගෙන තමයි ဒုတိ ය ධ්‍යානයට යන්නේ. එහෙම නැතුව එකපාරම භාවනා කරන්න ගත්තහම මම ස්වාමීන් වහන්සේ අද භාවනා කරා මම එකපාර චතුර්ථ ධ්‍යානයට ගියා. එහෙම එකක් වෙන්නේ නැහැ. ඒ නිසා සමාධිජං කියලා කියන්නේ එකයි අන්න Tamanගේ ප්‍රථම ධ්‍යාන සමාධියෙන් තමයි මේක පහළ වෙන්නේ කියලා කියනවා. එනිසා කියන සමාධි ජන්ති පඨමඥාන සමාධිතෝ සම්ප්‍රයුක්ත සමාධිතෝ වා ජාතන්ති අත්තෝ ප්‍රථම ධ්‍යාන සමාධියෙන් එහෙම නැත්නම් සම්ප්‍රයුක්ත සමාධියකින් හෝ හටගත්තා කියන අදහස තමයි සමාධිජන් කියලා කියන්නේ. පීති සුඛං කියලා කියන කාරණේ අපි සාකච්ඡා කරලා තියෙනවා. ප්‍රීතියෙන් සහ සුඛයෙන් යුක්ත පීතිය කියලා කියන්නේ මොකක්ද කියලා කතා කරලා තියෙනවා. සුඛය කියන්නේ මොකක්ද කියලා කතා කරලා කියනවා. ဒုတိ ය ජහානං ဒုတိ ය කියලා කියන්නේ මේ දෙවෙනි කියලා කියන වචනය දැන් ප්‍රථම ධානයේට පස්සේ නිසා අපි මේකට ဒုတိ ය ධානය කියලා කියනවා. ඒ නිසා ဒုတိ ය ජහානං උපසම්පජ්ජ විහෙරති කියලා කියන එළඹිලා වාසය කරනවා කියලා. ඉතින් ඔන්න ဒုတိ ය ධානයේ පිළිබඳව අපිට කරන පැහැදිලි කිරීම අපි ඊ타ත්ම කෙටි මේතන තව දීර්ඝ විස්තර ටිකක් මේ ව්‍යාකරණ කාරණා පැහැදිලි කිරීම ටිකක් තියෙනවා. අපි මේ පැහැදිලි කිරීම ටික අද පැහැදිලි කරන්න ගත්තේ නැහැ. අපි මෙතන ස්ලයිඩ් එකක් හදලත් නැති නිසා මේක මම කිව්වට සමහර කෙනෙකුට පාලි පිළිබඳ හොඳ ව්‍යක්ත භාවයක් නැති වෙනකොට මේ සඳහන් කරන පාඩය Tamanට පැහැදිලි වෙන්නේ නැහැ, තේරෙන්නේ නැහැ. ඒ නිසා අපි ව්‍යාකරණ කාරණා ආදිය පැහැදිලි කරන්නට ගියේ නැහැ. මේකේ සරල කාරණේ අපි ගත්තා විතක්ක ਵਿਚාර නම් වූපසමා කියලා කිව්වේ විතක්ක ਵਿਚාර කියන අංග දෙක සංසිඳෙව්වා. සංසිඳවලා ඒ අංග වලින් තොර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව කියන අංග වලින් සමන්නාගත අජ්ජත්තං තමා ස්වසන්තානේම උපන්නා වූ අජ්ජත්තං සම්පසාදනං ශ්‍රද්ධාවෙන් සමන්නාගත වෙච්චි චේතසෝ ඒකෝදි භවං සිතේ ශ්‍රේෂ්ඨව පහළවන්නා වූ අවිතක්කං අවිචාරං විතක්ක ਵਿਚාර නැති සමාධිජං පීතිසුඛං සමාධියෙන් උපන්නා වූ ප්‍රීතිය සහ සුඛය සහිත ဒုတိ ය ඥානයට එළඹ වාසය කරයි කියලා සඳහන් කරන්න තියදුනා. ඒතර ප්‍රායෝගික වශයෙන් අපි මේ කාරණේ කරන හැටි අපි සඳහන් කරන්න තියදුනා. ප්‍රථම ධ්‍යාන සමාධියෙන් නැගී සිටිනවා. ඒ කියන්නේ අර්පණාවෙන් උපචාරයට නැවතත් එනවා. තමන්ගේ පටිභාග නිමිත තමන් ඉදිරියේ තමන්ට තියෙන විදිහට වැටහෙනවා. ඒ වෙලාවේදී නැවත වාරයක් ධ්‍යානාංග 5 ප්‍රත්‍යවේක්ෂා කරනවා. ධ්‍යානාංග 5 ප්‍රත්‍යවේක්ෂා කිරීමත් සමග විතක්ක ਵਿਚාර කියන ධ්‍යානාංගවල ඕලාරික භාවය වැටහෙනවා. ඒ වැටහෙන ඕලාරික භාවය හඳුනගෙන මේ ඕලාරික විතක්ක ਵਿਚාරයන්ගෙන් තොර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව සහිත ဒုတိ ය ධානයට සම්වදිනවා කියන අදහස ඇති කරගෙන ဒုတိ ය ධාන සමාධියට සම්වදින්න කියලා කියනවා. ආන්න එතකොට අපිට කියනවා විතක්ක ਵਿਚාර වලින් තොර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව සහිත ဒုတိ ය වඩාත් ප්‍රණීතතර වූ ဒုတိ ය ධාන සමාධියකට සම්වදිනවා කියලා. ඒක දුවංග විප්පහීනං කියලා කියනවා. අංග දෙකක් ප්‍රහීනයි විතක්ක ਵਿਚාර, තිවංග සමන්නාගතයි කියලා කරන අංග තුනකින් සමන්නාගතයි ප්‍රීති සුඛ ඒකාග්‍රතාව. ත්‍රිවිධ කල්යාණ භාවය දස ලක්ෂණ සම්පන්න භාවය කියන ඒවා අපි ඉස්සරලා සාකච්ඡා කරන්න ඉන්න නිසා නැවත වාරයක් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට අපිට කියනවා ဒုတိ ය ඥානං උපසම්පජ්ජ විහෙරති. මෙන්න මේ යෝගාවචරයා ဒုတိ ය ධානයට සංවැදිලා වාසය කරනවා කියලා. ඊළඟට අපිට සාකච්ඡා කරන්න තියෙන තතිය ධානයට අපි කොහොමද යන්නේ කියලා මේ විදිහටම. ඉතින් තතිය ධානයට යන්න අපි ဒုတိ ය ධානයේ උපදවලා ඉවරලා ဒုတိ ය ධානයෙන් ආවජ්ජන සමාපජ්ජන අදිත්තහන වුට්ටහන පච්චවෙක්කන කියන මෙන්න මේ ආකාර පහට පංචවසී භාවය ඇති කරගන්න ඕනේ.
ඒ පංචවසී භාවය ඇති කරගන්න තමයි අපි ඊළඟට ဒုတိ ය ධානයට තතිය ධානයට සමවදින්නේ. ඒ නිසා ඊළඟට මෙතනින් ඉදිරියට කරන්න තියෙන්නේ මේ ဒုတိ ය ධානයටත් ඔය ආවජ්ජන සමාපජ්ජන ආදී පංචවසී භාවය සිද්ධ කරන එක. අපි ඉතින් ඒක නැවත සාකච්ඡා කරන්නේ නෑ. අපි ඒ ဒုတိ ය ධානය පංචවසී භාවයට පත් කරගෙන තතිය ධානයට කොහොමද සමවදින්නේ කියන කාරණේ අපි ඊළඟ වැඩසටහන තුළ සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අද දවසේ අපි සාකච්ඡා කරන්නට යෙදුනේ කොහොමද ප්‍රථම ධානයෙන් ဒုတိ ය ධානයට ගමන් කරන්නේ සමවදින්නේ කියන කාරණය. ඉතින් මේ කාරණේ පිළිබඳව කරුණු කාරණා අපි විසුද්ධි මාර්ගය ඇසුරෙන් පැහැදිලි කරන්නට යෙදුනේ. මේ කරුණු කාරණාවල යම් කිසි දෙයක් පැහැදිලි කරගත යුතු යමක් තියෙනවා නම් අපි නැවත වාරයක් යම් කිසි ප්‍රශ්නයක් තියෙනවා නම් ඇහුවොත් අපිට ඒක ගැන යම් පැහැදිලි කිරීමක් ලබා දෙන්න පුළුවන්. ඒ නිසා ඒ සඳහා ඉඩකඩ තියෙමින් එහෙමනම් අපි අද දවසේ වැඩසටහන සමාප්ත කරන්නයි බලාපොරොත්තු වෙන්නේ. ප්‍රශ්න තියෙනවා නම් අහලා අපි සාකච්ඡා කරලා නිරාවු කරගෙන යමු. සම්පසාදන ලක්ෂණ ශ්‍රද්ධාව ဒုတိ ය ධානයට සම්බන්ධකමක් තියෙනවද කියලා නෑ ඒතන සම්පසාදන ලක්ෂණ සද්ධාව කියලා කියන ඒකේ අර ශ්‍රද්ධාවේ තියෙන ලක්ෂණ වශයෙන් ශ්‍රද්ධාව හඳුනා ගැනීමකදී තමයි සම්පසාදන ලක්ෂණ සද්ධාව කියලා කියන්නේ. එහෙම නැතුව මේකත් එක්ක ඒකේ සම්බන්ධතාවයක් නෑ. ඒක ශ්‍රද්ධාව විස්තර කරද්දී කරන පැහැදිලි කිරීමක්. ශ්‍රද්ධාවේ තියෙන ලක්ෂණයක් තමයි සිත පහදවනවා කියන එක. ඒ නිසායි සම්පසාදන ලක්ෂණ සද්ධාව කියලා කියන්නේ. ඒක අපිට මෙතෙන්ට අදාළත්වයක් නැහැ. අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ දැන් මේ ද්විතිය ධානයේ ඉන්නකොට ඒක දැන් අදිෂ්ඨාන කළා ඒකට ඉඳලා ඊට පස්සේ මේ ඒ වෙලාවෙන් පස්සේ මේ අදනේ નિયમિત අංග සිහි කරනකොට ස්වාමීන් වහන්සේ එතකොට ආයි ප්‍රථම ධානයට යන්නේ නැතුව එතනින්ම ඉවර වෙනවද? ත්‍ෘතිය ධානයේ මේ අරමුණු කරන්නේ නැත්තම් ඒක එතනින්ම ඉවර වෙනවද මේ මට්ටමින්ම නැත්තම් ප්‍රථම ධානයට යනවද? එහෙමද? ඒ කොහොමද කියන්නේ දැන් ද්විතිය ධානයෙන් නැගී සිටලා කියලාද කියන්නේ එහෙමද? ඔව් ද්විතිය ධානයෙන් ස්වාමීන් වහන්සේ අදිෂ්ඨාන කළා ධානයේ දැන් පැයක් විතර කියලා ඊට පස්සේ එකෙන් එළියට ඇවිල්ලා ඒ අංග මේ ඕලාරිකයි කියලා එහෙම මේ මතක් කරලා එතකොට ස්වාමීන් වහන්සේ කෙලින්ම ධානයෙන් එළියට යනවා. එහෙමද ස්වාමීන් වහන්සේ එන්නේ මේ ප්‍රථම ධානයේගේ ආයි සම්බන්ධයක් නැහැ. එහෙමද? නැත්නම් මේ පංච නීවරණ යටවපත් වීම එහෙමම තියෙනවා ටිකක් වෙලා යනවා. මට අහන ප්‍රශ්නේ මට තේරෙන්න විදිහට නම් මෑණියෝ අහන්නේ ဒုတိ ය ධානය දැන් මට මේක තේරෙන්නේ මම අහන ක්‍රමය ဒုတိ ය ධානයෙන් පස්සේ නැගී සිටියාම එකපාරම කාමාවචර සිතට එනවද නැත්නම් ප්‍රථම ධානයට ඇවිල්ලා කාමාවචර සිතට එනවද කියලා නේද අහන්නේ? එහෙමයි ස්වාමීන් වහන්සේ. එහෙම ප්‍රථම ධානයට ඇවිල්ලා එන එහෙම එකක් වෙන්නේ නැහැ. අපි ධානයෙන් නැගී සිටිනකොට එකපාරම අපි අර්පණාවෙන් උපචාරයට එනවා කියලා කියන්නේ අපි කාමාවචර සිතට පහළ වෙනවා. එහෙම නැත්නම් ඒක නැවත වාරයක් ආපහු ප්‍රථම ධානයට ඇවිල්ලා නැගී සිටීමක් කියන එකක් වෙන්නේ නැහැ. ඒක කෙලින්ම එන එක තමයි වෙන්නේ. ඒ වුණාට ස්වාමීන් වහන්සේ ද්විතිය ධානයට යනව නම් අනිවාර්යයෙන්ම එකට ගිහිල්ලා තමයි යන්න වෙන්නේ නේද ස්වාමීන් වහන්සේ? ඒක තමයි ඒක අපි ဒုတိ ය ධානයේ උපදවන අවස්ථාවේදී පළවෙනියෙන්ම සිදුවෙන ක්‍රමය. හැබැයි අපි මේ ဒုတိ ය ධානයේ වශී භාවයට පත් කරනවා. ඊට පස්සේ අපි තතිය ධානයත් යනවා. ওই විදිහට ගිහිල්ලා අතරම අරූපාවචර ධානත් උපදවලා ඉවර වුණාට පස්සේ තියෙනවා මේ ධාන ආකාර 14කට වශී භාවයට පත් කර ගැනීමක් තියෙනවා. මෙන්න මේ ආකාර 14ට වශී භාවයට පත් කරගත්තට පස්සේ ඕනනම් එකපාරම ဒုတိ ය ධානයට සම්වදින්නත් පුළුවන්. එකපාරම චතුර්ථ ධානයට සම්වදින්න උනත් පුළුවන්. එතකොට ප්‍රථම ධානයට යන්නේ නැතුව. එහෙම නැතුව අපි කරනකොට අපිට ප්‍රථම ධානය කොමඩ පළවෙනි අවස්ථාවේදී උත්පාදනය කරද්දී ප්‍රථම ධානයට ගිහිල්ලාම තමයි ဒုတိ ය ධානයට යන්න පුළුවන්. හැබැයි ඊට පස්සේ ဒုတိ ය ධානයේ හොඳට වශී භාවයට පත් වෙච්ච යෝගාවචරයෙක් නම් එතකොට එයාට එකපාරම ဒုတိ ය ධානයටත් යන්න පුළුවන් කියන එකයි සාමාන්‍ය අදහස. එහෙම පුළුවන් කියන එක තමයි මට වැටහෙන්නේ. හැබැයි පළවෙනි අවස්ථාවේදී උපදවනකොට එහෙම කරන්න බෑ. පළවෙනි අවස්ථාවේදී අනිවාර්යෙන් ප්‍රථම ධානයට ගිහිල්ලා තමයි ဒုတိ ය ධානයට යන්න ඕනේ.
පැහැදිලි ස්වාමින් වහන්සේ නිදුක් නිරෝගී දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් හොඳයි සරණයි සාදු. ස්වාමින් වහන්සේ. සාදු. ගරු ස්වාමීන් වහන්සේ තව එක ප්‍රශ්නයක් මට විතර එන ප්‍රශ්නයක් තියෙනවා කායානුපස්සනාවයි ධ්‍යාන උපදිවීමයි කියන එක සම්පූර්ණ ඒ කියන්නේ දෙකක් අවස්ථා දෙකක් වගේ දෙයක්ද තියෙන්නේ ස්වාමීන් වහන්සේ? කායානුපස්සනාව කියලා කියන්නේ ඇත්තටම අපේ මේ සමස්ත භාවනාව දැන් පටවිකසනේ නෙවෙයි අපි කායානුපස්සනාව කියලා කියන එක එක්තරා භාවනා ක්‍රමයක්. ඒක තුල තියෙනවා කායානුපස්සනාව කරන්න පුළුවන් ආකාර ගොඩක් තියෙනවා. ඒ මොකක් හරි එක ආකාරයක් අරගෙන ඒක ඔස්සේ සිත සමාධිමත් වීමේ ස්වභාවයක් තමයි ප්‍රථම ධානය කියලා කියන්නේ. ඒතර ප්‍රථම ධානයේ උපදවන යෝගාවචරය කායානුපස්සනාවට අදාළ කමටහනක් නම් වඩන්නේ. එතකොට ඒ ප්‍රථම ධානයත් කායානුපස්සනාවේම කොටසක් තමයි. හැබැයි දැන් පටවිකසිනේ කියන්නේ කායානුපස්සනාවක් නෙමෙයි. ඒ නිසා පටවිකසිනින් ප්‍රථම ධානය ඉපදුවාට මෙයා කායානුපස්සනාව මේ යෝගියා කායානුපස්සනාව කරන එක්කෙනෙක් නෙමෙයි. එයා යම්කිසි සමත කමටහනක් උපදවලා එයා ඇත්තටම කසින භාවනාවක් කරන කෙනෙක්. කායානුපස්සනාව ගත්තාම කායානුපස්සනා කමටහන් 14ක් තියෙනවා. ඒතර මේ 14න් මොකක් හෝ එකක් අපි තුමු උදාහරණයක් විදිහට ආනාපාන සති භාවනාව නම් ආනාපාන සති භාවනාවෙන් අපි ප්‍රථම ධානය ඉපදුවොත් ඒක කායානුපස්සනාවෙන් උපදවපු ප්‍රථම ධානය බවට පත් වෙනවා. කායානුපස්සනාව කියන්නේ භාවනා ක්‍රමය ඒක තුළ ලැබෙන සමාධි ස්වභාවය තමයි ප්‍රථම ධානය කියලා කියන්නේ. ස්වාමීන් වහන්සේ තෙරුවන් සරණයි. මට තේරුණා ඒ ටික මේ මට දැනගන්න ඕන ස්වාමීන් වහන්සේ අජ්ජත් බහිද්ද දෙකම කායානුපස්සනාවේදී තියෙනවා. නමුත් ධානයක එහෙම තත්වයක් නැහැ නේද ස්වාමීන් වහන්සේ? ඔව් දැන් අජ්ජත් බහිද්ද භාව දෙකක් අපිට සඳහන් කරන්න ඕන අපි භාවනා කරන ක්‍රමය ගැනනේ. එතකොට දැන් ඇතරම කායානුපස්සනාව සතිපට්ඨාන සූත්‍රයේ ගත්තාම සමත භාවනාවෙන් එහාට ගිය විදර්ශනා පැහැදිලි කිරීමක් තියෙනවනේ. විදර්ශනා කමඨහනක් විස්තර කිරීමක්. ඒ විදර්ශනා කමඨහන විස්තර කරන තැනදී තමයි මේ භාවනාව කරන ක්‍රමය කියන්න ගියාම තමයි දැන් ආනාපාන සති භාවනාව උනත් පැහැදිලි කරලා එතනින් එහාට අජ්ජත් බහිද්ද භාවය පැහැදිලි කරන්නේ. එතකොට මේ අජ්ජත් බහිද්ද භාවය කියන්නේ මේ භාවනාව කරන ක්‍රමය පැහැදිලි කිරීම. ප්‍රථම ධානය කියලා කියන්නේ ඒකෙන් ලැබිච්ච සමාධිය මොකක්ද කියලා කියන එක. එතකොට ප්‍රථම ධානය කියලා කියන එක තුළ අපිට අජ්ජත් බහිද්ද කියලා එකක් හොයන්න දෙයක් නැහැ. ඒක සමාධියම මොකද්ද මට ලැබිච්ච සමාධිය මෙන්න ප්‍රථම ධානය. මම මේ සමාධිය ලබන්න කරපු භාවනාව මොකද්ද කියන එක ගාවට ගියාම තමයි අපිට කායානුපස්සනාව කියන එක එන්නේ. ඒතර ඒ භාවනාවේදී සමත භාවනාවේදී අපිට අජ්ජත් බහිද්ද කියලා කතන්දරයක් නැහැ. සමත කොටසේදී මේ ප්‍රථම ධානය ඉපදවීම කියන ආදී තියෙන සමත භාවනාවේ ඒ සමත භාවනා කොටසේදී අපිට අජ්ජත් බහිද්ද කියලා කතාවක් නැහැ. අපි මූලික කමඨහන තුලින් තමයි සමාධිය උපදවන්නේ. එතනින් එහාට මේක විදර්ශනාවට ලක් කිරීම කියන කාරණේදී තමයි අපි ආධ්‍යාත්මික ධර්මත් විදර්ශනාවට ලක් කරනවා, බහිද්ද ධර්මත් විදර්ශනාවට ලක් කරනවා. ඒතර මේ විදර්ශනා කාරණේයි ප්‍රථම ධානය කියන්නේ එකක් කරුණු දෙකක්. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ හොඳටම පැහැදිලි. හොඳයි. සරයි ගෞරවනීය ස්වාමීන් වහන්සේ මම අහලා තියෙනවා ඒක හරියද දන්නේ නැහැ ශුෂ්ක විදර්ශනාව කරන යෝගාවචරයෙක් වුණත් සෝවාන් වෙන අවස්ථාවේදී ප්‍රථම ධානය සිත එනවද ස්වාමීන් වහන්සේ ප්‍රථම ධානයේ පිහිටනවාද? ඔව් ඒක ඇත්තටම දැන් අපි මේ සෝතාපන්න සිත් සෝතාපන්න ආදී මාර්ගඵල සිත් පහළ වෙන්නේ මේ ප්‍රථම ධාන ආදී ධාන පදනම් කරගෙන තමයි. ඒ නිසා ශුෂ්ක විදර්ශක කෙනෙක් වුණත් සෝතාපන්න භාවයට පත් වෙනකොට සෝතාපන්න මාර්ගසිත කියලා කියන එක ධානයක් පදනම් කරගත්ත සිතක් බවට පත් වෙනවා. හැබැයි ඒක අපිට කියන්න බෑ දැන් මේ පටවිකසින ප්‍රථම ධානයේද එහෙම නැත්නම් ආනාපාන සති ප්‍රතිපද ධානයද කියලා. නමුත් සිතේ සමාධිය ප්‍රථම ධානයට සමාන සමාධියක් පහළ වෙනවා කියන එකයි එතන කියන්නේ. ඉගෙන ඕනම මාර්ගඵල සිතක යනකොට ඒ මාර්ගය එහෙමද? එහෙම ස්වාමීන් එහෙමයි. වහන්සේ. ඔව්. සකදාගාමී අනාගාමී අවස්ථාවලත් එහෙමයිනේ ස්වාමීන් ඒ වහන්සේ. විදිහට තමයි තියෙන්නේ. ඔව්. ඔව්. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. ඔව්.
ස්වාමීන් වහන්සේ තෙරුවන් සරණයි. ස්වාමීන් වහන්සේ ශුෂ්ක විදර්ශක අයටද ස්වාමීන් වහන්සේ දැන් අපි සිත් 89න් ලෝකෝත්තර සිත් 8 එන්නේ. අනිත් අයට දර 40 එන්නේ. ඒතකොට ඥාන වඩන කට්ටියට නේද? නෑ ඒක එහෙම සමත යානිකයටද ස්වාමීන් වහන්සේ? නෑ එහෙම බෙදා ගන්න යන්න එපා. එතකොට එහෙම වර්ගීකරණය කරන්න එපා. අ, කාටත් පහළ වෙන ටික තමයි සිත් 89 තියෙන සිත් 8. ඒ සිත් 8 පහළ වෙන්නේ කාටත් මොකක් හෝ ධානයක් පදනම් කරගෙන තමයි පහළ වෙන්නේ. එතකොට ඒක අපිට විස්තර කරන්න පුළුවන් අර විදිහට සිත් 40ක් දක්වා. නිසා ඒක ශුෂ්ක විදර්ශකද කොහොමද කියලා බෙදන්න යන්න බෑ. එතකොට ස්වාමීන් හැමෝටම වහන්සේ එකයි. කොහොමද ශුෂ්ක විදර්ශක බෙදාගන්නේ? කොහොමද සමත යානික කියන්නේ එතකොට? ඔව් ඒක කරන්නේ අපේ పూర్ව භාග ප්‍රතිපදාව වශයෙන්. එතකොට භාවනාවට කරන ප්‍රතිපදාව වශයෙන් ගත්තහම ශුෂ්ක විදර්ශක කෙනා මේ අපි කියන ධ්‍යාන උපදව ඉන්නේ නැහැ. එයා මුල ඉඳලම ත්‍රිලක්ෂණ මනසිකාරයෙන් විදර්ශනාව තමයි කරගෙන යන්නේ. සමතයානික කෙනා අපි මේ කියන විදිහට ප්‍රථම ධ්‍යාන ආදී ධ්‍යාන උපදවල තමයි ඒ ධ්‍යානයේ පදනම් කරගෙන තමයි ත්‍රිලක්ෂණ මනසිකාරයට යෙදෙන්නේ. ඒතර මේ పూర్ව භාග ප්‍රතිපදාව තමයි ප්‍රතිපදා දෙකක් වශයෙන් ශුෂ්ක විදර්ශකද සමතයානිකද කියලා බෙදෙන්නේ. හැබැයි මේ දෙන්නම ඇවිල්ලා එකම තැනකට තමයි මේ මාර්ගඵල අවස්ථාවේදී එන්නේ. ඒතර මාර්ගඵල සිත් කියලා කියන ඒවා අපිට ශුෂ්ක විදර්ශකයාගේ මේ විදිහට පහළ වෙන්නේ සමතයානිකයයි මෙහෙම පහළ වෙන්නේ කියලා බෙදන්න බෑ. ඒ දෙකම එකම විදිහට තියෙන්නේ. හොඳයි. එහෙමනම් අද දවසට අපි වැඩසටහන සමාප්ත කරමු. ඉතින් අද දවසෙත් අපි සාකච්ඡා කරන්නට යෙදුනේ විසුද්ධි මාර්ගයේ පදනම් කරගෙන පටවිකසින භාවනාවේ ප්‍රථම ධානයෙන් ဒုတိ ය ධානයට ගමන් කරන්නේ කොහොමද? ဒုတိ ය ධානය උපදවගන්නේ කොහොමද කියන කාරණය. ඉතින් මේ ධර්ම කරුණු කාරණා පැහැදිලි කරන්න ඒ පැහැදිලි කිරීම වශයෙන් අපි සම්පාදනය කරගත් උදාර කුසල් ශක්තිය හැම සියල්ලක්ම අපි අනුමෝදන් කරන මේ වැඩසටහනට සහ සම්බන්ධ වන සියලු දෙනාටම ඒ වගේම වැඩසටහන සංවිධානය කරන හැම සියලු දෙනාටම ඒ වගේම දෙදිවුලුට විසක් දෙවුදුන් සතරවරන් දෙව් මහරජදරුවන් ඇතුළු කොට ඇති සෑම සියලු දිවිතා මණ්ඩලයන්ට මෙපින් අනුමෝදන් කරනවා අනුමෝදන් වේවා දෙවියොත් මෙපින් දැකවලා සතුට වී දිව්‍ය ආශිර්වාද වඩ වඩාත් වර්ධනය කරගනිත්වා ප්‍රාර්ථනීය බෝධියකින් නිවනින් සැනසෙත්වා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ පින්නතුන් හැම සියලු දෙනාටමත් මේ උදාර ශක්තිය තම තමන්ගේ නිවන් මඟ සාක්ෂාත් කර ගැනීම පිණිසම හේතු වේවා කියන ආශිර්වාදයත් සමග අපි දෙවියන්ට පින් අනුමෝදන් කරලා අවසන් කරමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රැක්කන්තු ශාසනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රැක්කන්තු දේශනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රැක්කන්තු මං පරන්ති. හොඳයි හැම සියලු දෙනාටම තෙරුවන් සරණයි.